गौरवनीय लुकुस्वामीन्महांसे प्रदान महासंगरत्नें अवसराय श्रद्धावंत पिंगवत्नि अपि सियलु दिना मे अवस्थावे सूदानं वन्ने तुं लोकाग्र उ भाग्यवत्तो अरिहत्तो दसबलधारी सर्वज्ञ राजोत्तमयन् वहन्सेट अप विसिं सुपिरिसिदुव पिलियेल करगत् मल्पहन् सुवंद दुम दहत गिलं पसादी ए सीलोम पूजा द्रव्यन् बुदुपियानन् वहन्सेगे बुदुसिरिपा अभियस पूजा करन्नटाई ए संदहा अप सीलोम दिना हदपिरि श्रद्धावें युक्तव सादर भक्तियें युक्तव बुदुरजानन् वहन्सेगे अनंत बुद्गुणयान् मेनेहि करमिन् अपि गाता सज्जायना करमिन् संबुद्ध पूजाव पूजा करमु। साधु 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 नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स यावता भगवा लोके तिन्तेय तव शासनं तावता पतिगन्हातो पूजा लोकानुकंपया गंधतैलं पदितेन दीपेन तम दंशिना तिलोकदीपं संबुद्धं पूजयामि तमोनुदं सुगंधिकाय वदनं अनंत गुण गंधिना सुगंधिनाहं गंधेन पूजयामि तथागतं सुगंधं शीतलं कंफं प्रसन्न मधुरं शुभं पानीयमेतं भगवा पतिगन्हातु मुन्तम अदिवासे तुनो भन्ते पानीयं परिकंपितं अनुकंपं उपाधाय पतिगन्हातु मुन्तम अदिवासे तुनो भन्ते गिलान पञ्चयं इमं अनुकंपं उपाधाय पतिगन्हातु मुन्तम अधिवासे तुनो भन्ते सम्बं संधाय पूजितं अनुकंपं उपाधाय पतिगन्हातु मुन्तम वन्नगंध गुणोपेतं एतं कुसुम संततिं पूजयामि मुनिन्दंस श्रीपाद सरोरुहे पूजेमि बुन्दं कुसुमेन नेन पुण्येन मेतेन लभामि मुङ्कं पुंफं मिलायाति अथ इदं मे कायो तथायाति विनाशभावं साधु साधु साधु। तिरुवन्वंदनावे
इति पिसो भगवा अरहं सम्मा सम्बुद्धो विद्याचरण सम्पन्नो सुगतो लोकविदो अनुत्तरो पुरिस धम्म सारथी संता देव मनुंसानं बुन्दो भगवाति बुद्धं जीवित परिहंतं शरणं गच्छामि नमामि बुद्धं गुणसागरंतं संता सदा हुन्तु सुखीय वीरा कायो जिगुंचो सकलो दुगंदो गच्छन्ति सम्बे मरणं अहंच स्वाक्खातो भगवता दम्मो संदिन्तिको अकालिको एहि पंसिको ओपनायिको पंचन्तं वेदितम्बो विन्योहिति दम्मं जीवित परिहंतं शरणं गच्छामि नमामि धम्मं सुगतेन देशितं संता सदा हुन्तु सुखीय वीरा कायो जिगुंचो सकलो दुगंदो गच्छन्ति सम्बे मरणं सुपटिपन्नो भगवतो सावक संगो उजुपटिपन्नो भगवतो सावक संगो न्यायपटिपन्नो भगवतो सावक संगो सामीचिपटिपन्नो भगवतो सावक संगो यदिदं चन्तारि पुरिसयुगानि अंठ पुरिस पुंगला एस भगवतो सावक संगो आहुनेयो पाहुनेयो दंकिनेयो अंजलि करनेयो अनुंतरं पुण्यं किंतं लोकं साति संगं जीवित परिहंतं शरणं गच्छामि नमामि संघं मुनिराज सावकं संता सदा हुन्तु सुखीय वीरा कायो जिगुंचो सकलो दुगंदो गच्छन्ति सम्बे मरणं अहंच महियंगनं नागदीपं कल्याणं पदलांचनं दिवागुहं दीगवापि चेतियंच मुतिंगनं तिस्स महाविहारंच बोधिं मरिच वंटियं स्वर्णमाली महाचेतियं तोपाराम बयागिरिं जेतवनं शेलचेतियं तथागाचरगामकं एते सोलसटानानि
अहं वन्दामि संबदा वन्दामि चेति यं संबं संबठाने सुपतिन्तितं सारेरिकदातु महाबोधिं बुन्दरूपं सकलं सदा यस्य मूले निसिन्होव संभारि विजयं अका पन्थो संभं न्युतं संता वन्दे थं बोधिपादपं इमे एते महाबोधि लोकनाथेन पूजिता अहं पिते नमंसामि बोधिराजा नमन्तु ते पटमं बोधिफलहंकं द्वितीयं च अनिम्मिषं तृतीयं चङ्कमनं सिन्थं चतुर्थं रत्नागरं पञ्चमं अजफलं च मुचलिन्देन चण्टमं सन्तमं राजायतनं वन्दे थं मुनिसेवितं साधु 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 मा की वाट पशु मे विधेट के अन्न निरोध समापन्तियेन नगी सिटियाक मिंद महाकरुणा समापन्तियेन नगी सिटियाक मिंद अरिहत फल समापन्तियेन नगी सिटियाक मिंद वेड सिटिन्हा दितिसक महापुरुष लक्षण इंद अशोक अनुव्यंजन लक्षण इंद व्यामक प्रभाविंद केतुमाला लंकार इंद सवनंगन बुदुरस्माला विंद हिरुमडलक्ष्मिन् बबलन्हाउ तुन लोकवासिन्गे आमिष पूजा प्रतिपन्ति पूजा पिलिगनीमट योग्य उ अग्र दक्षिणार्ह उ देवाति देव ओ संक्राति संक्र ओ ब्रह्माति ब्रह्म ओ मार पराजय कला ओ वंदनीय अभिवंदनीय पूजनीय अभिपूजनीय
दस भल धारियो सम्मा संबुदु रजानन वहन्सेत मे सुवद तेलिन दल्वन लद अंदुर नसन प्रदीपालोक इंद विदुली पहन आलोक इंद पूजा करमी पूजा भेवा मे सुगंध धूपयन पूजा करमी पूजा भेवा मे सुवद मल समूहयन पूजा करमी पूजा भेवा मे विसितुरु मल्दम समूहयन पूजा करमी पूजा भेवा मे प्रणीत अष्टपान गिलन पसिन पूजा करमी पूजा भेवा मे शीलादि प्रतिपत्ति धर्मयन पूजा करमी पूजा भेवा मे से बुद्ध पूजा पवन भीमद ज्ञान पूजा पवन भीमद लोभ पहलो अनंत अपरिमाणो बुद्ध प्रत्येक बुद्ध अग्रश्रावक महाश्रावक महारहन्नादि महोत्तमयानन वहन्से लागे श्रेष्ठ चारित्र शीलय की मम दयेयुतुम चारित्र शीलय मिसे अनुगमनय करमी मे प्रणीत पूजा वस्तु समूहय स्वल्प मुहूर्तकिन अनित्यत्वयट यन्हासे सियलु संस्कारयो अनित्ययोय सियलु संस्कारयो दुःखयोय सियलु धर्मयो अनात्मयोय मे बुद्ध पूजामय
ज्ञान पूजामय वंदनामय शीलमय प्रतिपत्तिमय कुशलानि संसधर्मय बुदु पसे बुदु महारहतन वहन्सेला निवेशन सी पमिन वदालाओ परम रमणीयो शांति लक्षण ओ निर्वाण अभय पुरयत सुवसे पेमिनीम पिनिसम हेतु वेवा वासना वेवा साधु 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 अप सीलु दिना विसिं मितेक वेला रसकरगा सीलुम पुण्य धर्मय अपि नम मिय परलोगिय सीलुम ज्ञातींट मे पिं अनुमोदं करमु ए सीलु ज्ञातीहु मे पिं अनुमोदं वित्वा अनुमोदं वी सुवपत् जीवितत्तो वित्वा ए वगेम मेतेक् वेला रसकरगत् मे सीलुम पुण्य धर्मयं सीलु दिवियो मे पिं अनुमोदं वित्वा पिं कमेति सक्र देवेन्द्रयं प्रदान सतरवरं दिविराजवरुंट सुमन समान दिवियं एतुलु अल्पेशाक्य महेशाक्य सीलुम दिवि देवतावन् वहन्सेलाट मे पिं अनुमोदं करमु अनुमोदं वित्वा ए सीलु दिवियो मे पिं अनुमोदं वी अप सीलु दिनागे जीवित समकल्ली आरक्षा करत्वा मे संबुद्ध शासनय चिरात् कालयक् आरक्षा करत्वा यनार्दहसिं दिव्यांट ज्ञातींट गाता सद्धायना करमिं पिं अनुमोदं करमु इदं वो ज्ञातीनां होतो सुखिता हन्तु ज्ञातयो इदं वो ज्ञातीनां होतो सुखिता हन्तु ज्ञातयो इदं वो ज्ञातीनां होतो सुखिता हन्तु ज्ञातयो आकाशंता च बुम्मंता देवानागा महिंदिका पुण्यंतं अनुमोदित्वा चिरं रक्खन्तु शासनं आकाशंता च बुम्मंता देवानागा महिंदिका पुण्यंतं अनुमोदित्वा चिरं रक्खन्तु देशनं आकाशंता च बुम्मंता देवानागा महिंदिका पुण्यंतं अनुमोदित्वा चिरं रक्खन्तु मं परन्ति इमिना पुण्यकम्मेन मामे बाल समागमो सतं समागमो होतु याव निम्बान पहन्तिया इदं मे पुण्यकम्मं आसवक्खया वहं होतु සම්බදුංකා පමුංචතු මකීවාට පසු කියන්න අනන්ත සසර පටන් මේ මොහොත දක්වා මාගේ සිත කය වචන යන
තුන් දොරින් සිදුනාවෝ සියලු දෝෂය නැත බුද්ධ රත්නයෙන්ද ධර්ම රත්නයෙන්ද සංඝ රත්නයෙන්ද මට සමාව ලැබේවා දෙවනුවද මට සමාව ලැබේවා තෙවනුවද මට සමාව ලැබේවා කායේන වාචා චින්තේන පමාදේන මයාකතං අංචයං කම මේ බන්තේ බෝරි පඤ්ඤ තථාගත කායේන වාචා චින්තේන පමාදේන මයාකතං අංචයං කම මේ ධම්ම සන්දින්තික අකාලික කායේන වාචා චින්තේන පමාදේන මයාකතං අංචයං කම මේ සංඝ සුපටිපන්න අනුන්තර සාදු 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 අප සියලු දෙනාට මේ උතුම් සුබ මුහූර්තය සලසා දුන් බුදුරජාණන් වහන්සේටත් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මයටත් ආර්ය මහා සංඝරත්නයටත් අපි වන්දනා කරමු. මා කීවාට පසු මිහිරි හඬින් ශබ්ද නගා මේ විදිහට කියන්න. පිරිසිදු සිල් කාන්ද සමුදුර සේමා නිසල සමාධිය මිහි කත සේමා අනන්ත ඥානය අහසක් සේමා සිරිපාබියස පිණිපාවේවා මොහන්දුර සිඳලන ලාහිරු සේමා සසර දියඹ මැද පහුරක් සේමා කෙලෙස් කිලුටු හාල වැස්සක් සේමා සඳහම් රුවනට පිණිපාවේවා පිළිවෙත් සරුවෙහි සුවඳක් සේමා දම්රස දනවයි මිහිරක් සේමා පිංගංග ගලනා නිම්නය සේමා මහසංගරුවනට පිණිපාවේවා
साधु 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 सीलु दिनाटम सितक वेवा शांत्यक वेवा सनसी मक्म वेवा के आशीर्वाद करना सीलु दिनाटम तेरुवान सरनाई। වැඩම කොට වදාළ අතිපූජනීය සදා වන්දනීය අපගේ ගුරුදේව බුත්තල බුදුගල්ලෙන අරණ්‍ය සේනාසනාධිපති අවසරයි උඩුවර ලොකු ස්වාමින් වහන්සේගේ පාපියුම් වන්දනා කරමි මට අවසර ලැබේවා අතිපූජනීය සදා වන්දනීය महा संगरत्नयन अवसराय हेमदिनाटम तेरुवन सरणय सीलुदिनाम सित पहदवागिन सितगत निहंडकरगिन मे उतुम बनपदे श्रवणे करान्नट सूदानम विन्न समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සංග මොග්ගදම් ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා यो कप्प कोटिहिपि अप्पमेयं कालं करुन्तो अति दुःखराणि खेदं गतो लोकहिताय नाथो नमो महाकारुणिकस्स तस्स असंबुधं बुद्ध निसेवितं यं भवा भवं गच्छति जीवलोको नमो अविद्यादिकिलेशजालं विधंसिनो धम्म वरस्स तस्स गुणेहि यो शील समाधि पञ्ञा विमुक्ति ज्ञानं पभूतिहि युतंतो खेतं जनानं कुशलत्थिकानं तमरिय संघं शिरसा नमामि साधु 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 नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स अहं चम्हि तिन्नो लोको अतिन्नो अहं चम्हि मुत्तो लोको च अमुत्तो अहं चम्हि दन्तो लोको च अदन्तो अहं चम्हि संतो लोको च असंतो अहं चम्हि असंतो लोको च अनसंसंतो अहं चम्हि परिनिम्बुतो लोको च अपरिनिम्बुतो पहोमि क्वाहं तिन्नो तारेतुं मुत्तो मोचेतुं दन्तो दमेतुं संतो समेतुं असंसंतो अस्सासेतुं परिनिम्बुतो परिनिम्बापेतुंति
පස්සන්තානං බුද්ධානං භගවන්තානං සත්තේසු මහා කරුණා උක්කමතිති අතිපූජනීය ස්වාමින් වහන්ස ශ්‍රද්ධාවන්ත පින්වතුනි කොතනක නමුත් කොයි වෙලාවක නමුත් ඇසෙන්නේ බුදුබණ පදයක් නම් සිත පැහැදෙන්නේ බුදුරජාණන් වහන්සේට නම් කෙලෙස් අඩු වෙලා සිත පිරිසිදු වෙනවා නම් මහා සංඝ රත්නය උපාසක උපාසිකා පින්වත් පිරිස සීලාදී ගුණ පිළිවෙත් වලින් පේවෙනවා නම් තන වේලාව කොතන හෝ වේවා ඒ නිමේෂයේ සැබවින්ම මංගල මොහොතක් බුදුරජාණන් වහන්සේ වදාළ මංගල කරුණු ජීවිතවල සම්පාදනය වන මොහොතක් මේ පින්වත් අවස්ථාවත් අන්නේ බඳු මංගල නිමේෂයක් සැබෑ මංගල්‍යය කියලා කිව යුත්තේ මෙන්න මේ මොහොතට මහා මංගල සූත්‍රයේ වදාරන තුන් ලොවක් දිනු ධර්මරාජ බුදුරජාණන් වහන්සේ මංගල කරුණු හැටියට දේශනා කොට වදාළ සද්ධර්ම ශ්‍රවණය සදහම් දේශනාව සදහම් සාකච්ඡාව සදහම් අනුස්මරණය අපේ ජීවිතවල මේ අවස්ථාවේ පිහිටන මොහොතක් කියලා සිත පහදවා ගන්නට ඕන ජීවත් වෙන්න ඉතුරු වෙලා තියෙන තවත් එක හවස් කාලයක් මේ විදිහට ගත වෙලා යනවා මේ පින්වත් පිරිස ඉදි කරපු මේ නිවසේ අද හවස් කාලේ කසාවතේ සුවඳ විහිදෙන මොහොතක් පින්බර සුපින්බර සුපේසල ශික්ෂාකාමී ස්වාමින් වහන්සේලා වැඩ සිටින මොහොතක් මේ නිවසේ තව බොහෝ කලක් බොහෝ දෙනා ජීවත් වේවි හැබැයි ඒ ජීවත් වන කාලයත් මේ මහා සංඝරුවන නිමේෂයක් නවාතැන්ගත් මොහොතක් මොනතරම් කුඩාද කියලා ඔබටම කල්පනා වේවා මහා සංඝරත්නය වැඩ සිටින මේ මොහොත ඒ තරමින් පූජනීයයි මේ පින්බිම පාරිශුද්ධ භූමියක් බවට පත් වුණා මේ භූමිය බොහෝ දෙනාට පින් වැඩෙන භූමියක් බවට පත් වුණා ලෝකෙ බොහෝ දෙනා ජය සමරන්නේ සාද සැනකෙනි පවත්වන්නේ මේ හිත කෙලෙසුන්ගෙන් කුණු වෙන හැටි නොදැන ඒ කුණු වෙන සිතට දුගඳ හමන විපාක ලැබෙනවා කියලා නොදැනයි ලෝකෙ බොහෝ දෙනා අන්ධ මන්ද වෙලා ගමන් කරන්නේ කුඩා මාළු කවුරු කවුරුත් මේ වගේ කාලයක මේ උතුම් සද්ධර්මයට සවන් දුන්නොත් හොඳයි හැම දෙනාගේ ජීවිත සද්ධර්මයෙන් සුවපත් කරගත්තොත් හොඳයි අපි හැමෝම තව ටික දවසකින් ජීවිතවලින් සමු ගන්නවා ඒ කරුණ සිහි කිරීම මංගල කරුණක් මරණය ගැන මෙනෙහි කිරීම මංගල ස්මරණයක් බුදුරජාණන් වහන්සේ වදාරනවා මැරෙන දිරන මිනිසු කියලා හිතුවහම තමයි මේ ලෝකෙ උපන් හැම කෙනාම අප්‍රමාදී වෙන්නේ කුසල් දහම් සම්පාදනය කරන්න වැරදි අඩුපාඩු අඩු වෙන්නේ අපි මැරෙන අය කියලා හිතුවොත් දිරණ අය කියලා හිතුවොත් ඒ සංඥාව හිතට එනකම් සත්වයන් පාපයෙන් නැහැවිලා යනවා තුන් ලොවක් දිනෝ බුදුරජාණන් වහන්සේ නිසායි මේ හැම සැනසීමක්ම අපට උදාපත් වුනේ අද වගේ දවසක් අපේ ජීවිතවලට මුණ ගස්ස ගන්න කොච්චරනම් මේ දුක්ඛිත සංසාරයේ පිම්පුරා පේවෙන්නට ඇතිද උපන් හැම කෙනෙකුටම මුණ ගැසෙන්නේ නැහැ මිනිස් ජීවිතයේ මහා සංගරුවන සමීපයෙන් ඇසුරු කරන්න මහා සංගරුවනේ ගුණයට සිත පහදින්නේ නැහැ හැමෝගෙම වාසනාවන්ත පින්වන්ත අතිශයින් සසර ගමනේ ශ්‍රද්ධාව ප්‍රගුණ කරපු කෙනෙකුට පමණයි මහා සංගරුවනේ ඇසුර ලැබෙන්නේ මේ පින්වත් පිරිසට මේ නිමේෂය උදාපත් වුණා සැබවින්ම හිතේ සතුට ඇති කරගන්න බුදුරජාණන් වහන්සේ කියන්නේ මහා කාරුණිකයි අපේ මේ මොහොතේ මේ එකතුව ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ
बुद्धगया पिंबिमेदी अनागतं सज्ञानेन दकवदाला कोटि गणनक मिनिसु उपदिनवा कोटि गणनक मरेनवा कोटि गणनक सतरापाय उपदिनवा कोटि गणनक देना अतरिन इता स्वल्पतर पिरिसक बुद्धरजानन वहांसे सरण यामि वासनाव लबा गन्नवा श्री सद्धर्मे असा सित पहदवागिन धर्मानुधर्म प्रतिपत्ति प्रिय मे भाग्य हिमि करगान्ने अतिशयिन्म स्वल्प पिरिसक ए स्वल्प पिरिसट अपित एकतु ना किला सतुटु वेन्न ए स्वल्प पिरिस यदा बुद्धरजानन वहांसे बुद्धवैसिन दकवदाला मगे मे शासने अवसन मल पूजा करन श्रावकयात् अवसान वतावट बुद्धरजानन वहांसेगे श्री नामय सिहि करला श्री पापियुम अभियस दयत नलले तबा वंदना करन श्रावकयात् वेनुवेन ए सियलु वंदन मानन पूजन सत्कार सम्मान सियल्लक इवसलाई सियल्लक पिले अरगेनाई बुद्धरजानन वहांसे पिरिनिवन वेडिये ए भाग्यवतुन वहांसे ए तरम महा करुणावकिन मे महा पोलवे वेड सिटिया रन कंदक वगे श्री शरीरेन रसविहिदेनवा अभिनील नेतु संगले कांति धाराव बलन बलन देशे स्वपत्विनवा ओनम दुकक ए बुद्ध सिरिपा अभियस नतिवेलायनवा अहिंसक असरण पटाचारा भीसुनु सहसी अंगुलिमाल सुरामदेन मत नालागिरी मे हेम केनेक्म स्वपत्तुने बुद्ध करुणावे असिरियेन अदटत एदा वगे मे बुद्ध करुणावे लबिनवा अवश्य वन्ने हदवत श्रद्धावेन पुरवा गनीम श्रद्धाव महा पुदुमाकार बलया मे हेम मलक्म पूजा उने श्रद्धा बले नुवेद मे हेम साधु कार्यक्म नंगवेन्ने श्रद्धा बले नुवेद मे सैम मोहतक मुबट हिमि उने श्रद्धा बले निसा नुवेद रक गत युतुम उपदवा गत युतुम बले वन्ने कुमग्द श्रद्धा बलयाई बुद्धरजानन वहांसे गेन असीमित इडक ओय हदवते लबा देन्न मे हदवतट पावु मल एकतु वेन कुनु एकतु वेन केलेस गंध एकतु वेन देवल हितन्नवत् एपा संसारे कियन्ने बोहोम दिग गमनक ओय मार्गे अविदगेन यानकोट गिनि मलवल हंब वेनवा हरियट एक्सियत सतिसक निरय वगे ओय मावते अविदगेन यानकोट महा मड गोडवल उल गोडवल हंब वेनवा सतर महापाय वगे ओय मावते अविद यानकोट गिनी अंगुरु अलु गोडवल हंब वेनवा हरियट गिनी अंगुरु वलिन गैवसी गत्त निरय वगे ए वगेम ओय मावते अविद गिनी यानकोट महा वतुर वलवल हंब वेनवा दति मोरुन गेन किंबुलन गेन भीसुनु मत्स्यान गेन गैवसी गत्त हरियट मे संसार गमने हिमिवन सतरापा दुख वगे ओय गमने अविदगने अद्दे कला तुरकिन तुरु सेवने गमन करन लबेनवा मे मिनिस लोके वगे ओय गमने अविदगने अनकोट अतिशयिन कला तुरकिन लस्सन मलमावतक मेदिन अविदगने अन लबेनवा हरियट दिव्य लोके वगे ओय गमनेम तनक हंब वेनवा महा सेवनक तेन खैम बीम तेन सुपहासु आपन साला वन गिन सदुम लत अवस्थाव खरियत ब्रह्म लोके वगे हैबै सिहिपत कर गन्नट ओय गमने सैहिन दुरक अविदगेन आवे गिनी अंगुरु मेदिन गिनी वालवाल मेदिन मड घोरु मेदिन उल वालवाल मेदिन हे महापु गमने इता निमेशयक दुर तमाई स्वल्प दुरक तमाई मिनिस लोके अविदयान्ने ए मिनिस लोके अविदगने यान काले तमाई संसार सरतस महापिपासय दुग्गिन मोहतकट नमुत निमिला यान्ने ओब दन्नवद मे मोहते प्रेत लोके इन्नवा मे महा भद्रकल्पयेन अंतरकल्प गणनामक पेन पोदक पाने नोकरपु प्रेतयो ओब दन्नवद मे मोहते अवीच महा निरे इन्नम भद्रकल्पे आरंभ वेला नोबो कलकिन निरे वटिच्चाय ओब दन्नवद मे मोहते महा गिनिदल पेद पिच्चेनवा मैत्री बुद्धरजानन वहांसे पहल वेला नोदकिन तत्वेन दुखकट वटिला
එහෙම සත්වය දුක් විඳින මොහොතක තමයි අපි මේ දහම් සැනසීම ලබන්නේ සැබවින්ම සිහි කර කර සාදු කියන වටිනවායේ බුදුරජාණන් වහන්සේට මේ මොහොත අපිට උදාපත් වුණා සංගරුවන මුණ ගැහුණා මොනව නැති වුණත් මදිද මේ ලැබිච්ච සැනසීම නොකා මරුණත් මදිද මේ ලැබිච්ච සැනසීම හිතනවා නම් මේක තමයි එකම අවස්ථාව ආමග යන මග යා යුතු මග කුමක්ද කියලා දකින්නවා නම් මේක තමයි එකම අවස්ථාවේ බුදුරජාණන් වහන්සේගේ බුදු කරුණාව විමසනවා නම් මේක තමයි එකම අවස්ථාව යෝනිසෝ මනසකාරයෙන් ජීවිතේ විමසන්න ලැබෙනවා නම් මේක තමයි ලැබෙන එකම අවස්ථාව චතුරාර්ය සත්‍ය අවබෝධ කරලා හැම දුකකින්ම අත මිදෙන්න ලැබෙනවා නම් මේක තමයි එකම සහ අවසන් අවස්ථාව වෙන්නේ මේ උතුම් පැවිදි ජීවිතයේ කසාවතේ සුවඳ විඳින්න එහෙනම් අපි හැමෝටම මේ වටිනා සොඳුරු මොහොත මුණ ගැසුණා බහුකේහි ආකාරෙහි පස්සන්තානම් බුද්ධානම් භගවන්තානම් සත්‍යේසු මහා කරුණා ඔක්කොමති මේ අපි දිහා බුදුරජාණන් වහන්සේ බලනවා අසරණ දෙවි මිනිසුන් දිහා බලනවා මේ මනුස්ස ලෝකේ ඉන්න අපි දිහා විතරක් නෙමෙයි මේ අපි ජීවත් වන සක්වල පිහිටා තිබෙන දිව්‍ය ලෝක හයේ ඉන්න දෙවියෝ දිහා විතරක් නෙමෙයි මේ අපි ඉන්න සක්වල පිහිටා තිබෙන බ්‍රහ්ම ලෝකවල ඉන්න බ්‍රහ්මයෝ දෙස විතරක් නෙමෙයි බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් බලන්නේ කෝටි ලක්ෂයක් සක්වල සත්වයන් දෙස බලනවා මේ ධර්මයේ සඳහන් නොවුනට පිහිට වෙන්න අවශ්‍ය කෙනෙක් ඉන් ඔබ්බේ හෝ හිටියොත් මොහතකින් තථාගතයන් වහන්සේගේ පිහිට ලැබෙනවා ඒ තරම් මහා බලයක් හිමි ආශ්චර්ය කරුණාවක් හිමි බුදුරජාණන් වහන්සේ මේ ලෝකයේ දෙස බලනකොට සත්වයන් දෙස බලනකොට තථාගතයන් වහන්සේට වැටහෙනවා බුදු වැසට පේනවා ආදිත්තෝ ලෝකසන්නිවාසෝ මේ ලෝ සතුන්ගේ ජීවිත ගමනම ගිනි ඇවිලිලා රාගාග්නියෙන් ද්වේෂාග්නියෙන් මෝහාග්නියෙන් මේ ලෝ සතුන් ඇවිල්ලා ඉන්නේ සමහර කෙනෙක් අවුරුදු 50ක් තුල හැරිලා බැලුවොත් බහතෝරණ වයසේ හිඳන් ගත කළා තියෙන්නේ නිදා ගන්න වෙලාව හැර අන් හැම වෙලාවකම වෛරයෙන් පටිගයෙන් ද්වේෂයෙන් සමහර කෙනෙක් රාගයෙන් ඉරිසියාවෙන් මසුරුකමින් බුදුරජාණන් වහන්සේ මේ කරුණ දකිනවා අනේ මේ සත්වයෝ හාත්පසින් කැලසුන්ගෙන් ගිනි ඇවිලි ඇවිලි සතර මහා පායටම නියමිත වෙලා ගමන් කරනවා මෙහෙම දකිනකොට ඒ හදවත උණු වෙනවා බුදුරජාණන් වහන්සේට කරුණාව පහළ වෙනවා අනේ මම මේ අත්තන්ට ශ්‍රී සද්ධර්මයේ දේශනා කළේ නැත්නම් කවුරු උපකාර කරන්නද මම මාර්ගය කියා දුන්න නැත්නම් කවුරු කියා දෙන්නද මම අමා දහම විවර කළේ නැත්නම් කවුද මේ සත්වයන්ට සැනසීම ලබා දෙන්නේ මේ විදියට බලනකොට ඒ බුදුරජාණන් වහන්සේගේ හදවතේ බුදු කරුණාව ඇති වෙනවා මහ කරුණා ඔක්කමති මහ කරුණාව බැස ගන්නවා බුදු කරුණාවට පමණයි මහ කරුණාව කියන්නේ සාරිපුත්ත ස්වාමීන් වහන්සේ මිත්‍යා දෘෂ්ටික පවුල් 80000කට වැඩි ප්‍රමාණයක් සම්මා දිට්ඨියේ පිහිටෙව්වා එක් කාලය තුල මොග්ගල්ලාන ස්වාමීන් වහන්සේත් එපමණක්ම වගේ පවුල් ප්‍රමාණයක් මිත්‍යා දෘෂ්ටියෙන් මුදවලා සම්මා දිට්ඨියේ පිහිටෙව්වා හැබැයි ඒ උතුමන්ගේ තියෙන කරුණාවට මහ කරුණාව කියන්නේ නැහැ පසේ බුදුවරුත් ලෝසතුන්ට අසීමිත කරුණාවක් දක්වනවා දිලින්දන් අසරණයන් සොය සොයා පින්නපාති වඩිනවා ඒත් ඒ කරුණාවට මහ කරුණාව කියන්නේ නැහැ ඒ වගේම කෙහෙමා උප්පලවන්නා ඒ උත්තමාවියන්ටත් කරුණාව තිබුණ අසරණේ හොයාගෙන පිහිට වෙනවා ඒත් ඒ කරුණාවට මහ කරුණාව කියන්නේ නැහැ අම්මලා තාත්තලාගේ හිත්වලත් තමන්ගේ දරුවෝ ගැන කරුණාව ඇති වෙනවා ඒ කරුණාවට මහ කරුණාව කියන්නේ නැහැ ඒ වගේම ගුරුවරුන්ගේ හිත්වල ශිෂ්‍යයෝ ගැන කරුණාව පහළ වෙනවා මහ කරුණාව කියන්නේ නැහැ දෙවියන්ට මිනිස් ලෝකෙ දිහා බලනකොට පින්පුරන අසරණ මිනිසු දැක්කහම කරුණාව පහළ වෙනවා නැහැ කියන්නේ මහ කරුණාව කියලා ඒ කරුණාවට බ්‍රහ්ම රාජවරුන්ගෙත් තියෙනවා කරුණා ධ්‍යාන හැබැයි නැහැ මහ කරුණාව කියලා කියන්නේ තුන් ලෝකයක් සනහන් අසහාය ධර්මරාජ බුදුහදවතේ ඇතිවන ඒ කරුණාවට පමණයි මහා කරුණාව කියලා කියන්නේ ඇයි ඒ කරුණාවට මහ කරුණාව කියන්නේ ඒ තම ජීවිතයට ස්වර්ණමය පිළිමයක් වගේ මුණ ගැසිච්ච රාහුල භද්‍ර පුතණුවන්ට පරම සතුරෙක් වෙලා
महा दुख पिपत पमुनुवान्न ससरक पुला कटयतु करपु देवदत्तेरुंटत भीसुन वांगुली मालत धनुदरयांत खररोम सुचिरोम वगे यक्षयांत देव मिनिस्लोके हमोटम एकम करुणावक देकुवे बुद्रजानन वहांसे पमनाई अनंत कल्प गणनक्के बुद्धु करुणाव दिवुनु कला बुद्धो हम बोधयिस्सामि बलन्न पिवितुरु अदहस कासिरिय कल्प कोटि गणनकट यहा पत्ति हेम हेतुवे मम लोकेट लोतुरा बुद्ध राज्यट पत् वेनवामाई मे असरण सतुंट ए बुद्धु बुद्ध राज्ये सेनसीम आरक्षाव मम लबा देनवा दंतोहन मम पलमु कोट दमने वेला मे लो सतुन शांत दांत दमनियो पिरिसक् करनवा तिन्नोहं तारयिस्सामि संसारोगा महाभया मम पलमु कोट मे भीसुनु ससर गमनिन अतमि देनवा कोहमहरि दुक्विंदला फारमी पुरला अंत दुक्कुहुलला मा वेनुवेन पमनक् नेमे असरण सतुन वेनुवेन मेहम हिताद्दी तमाय संबुधु हदवते महाकरुणाव पहलवुने जाति जाति पिहिटवुना अयं निजक् परोचेति गणना लघु चेतसाम मे मगे केना मे मटायति नोवन केना मे मगे जातिय केना मे मटायति नोवन जातियक केना मे मगे रटे केना मे पिट रटक केना एहेम हितुवे नै बुद्धराजानन वहांसे बुद्धराज्यट पत्वेला नम वेनि मासे मे श्री लंका धरणी तलये सिरिपा पिहिटेव्वे ओब मा वगे असरणियो देखला मे श्री लंका धरणी तलये बुद्ध भूमियक बवट पत्कले तथागतयन महांसेगे शांतमा धर्मय शास्त्र शासनय पश्वादहस कालयक सुरकिनवा किला देखवदाल निसा काट काटत पिहिटवुना कोतनदित बुधु करुणा वेनस उने नै बोहो देनागे हितवल तियन करुणाव मैत्रिय बोहो करुणु इदिरिये वेनस वेला यनवा इवसीमट हेम दिनाटम वगे सीमा तियनवने हेबाई बुदुरजानन वहांसेगे इवसीमट महाकरुणावट सीमा नै अनंत जातियक रुहिरयेन बिली पूजा इल्लपुवायट रुहिरय लयपला दंदुन्ने अपमन करुणावकिन गेल इल्ला हिस इल्ला आपु दुगींट गेल सिंद दुन्ने असीमित करुणावकिन एस्सिल्ला आपु असरणयंट एस्सुपुटा दंदुन्ने राजकीय जीवित गत करद्दी हितला बलनकोट बुदुरजानन महांसेगे बुदु करुणाव गैन ओब मा वगे केनेकुट वटहेन्ने नै नोवटहुनत् अपे युतुकमाई ए गैन कथा किरीम बुदुरजानन महांसे गैन शास्त्रून महांसे गैन नोदन्ना केनेकुट मे धर्म मार्गे दिवुनुवक् नैने बुदुरजानन महांसे गैन हितन्न हितन्न सित पिनेन पिरेनवा सपवत् वेनवा समाधिमत् वेनवा प्रज्ञाव पहल वेनवा चतुरार्य सत्य अवबोध वेनवा बुदुरजानन वहांसेगे गुण सिहि किरीमेन तोर भावनावक नै किला कियन्न पुलुवन् ओय हेम भावना क्रमयक्म बुदु गुणयेन आलिंगनय लबू बुदु गुणयेन उत्तेजनय लबू बुदु गुणयेन संपहंसनय लबू भावनावन् मे बुद्ध शासने हेम विदर्शना वार्यक् अवसानयेम वटहेन्ने अहो ए बुदुरजानन वहांसे नोवन्नट मट कोयिन्द मे सेनसीम हेम समत वार्यक् अवसानयेम वटहेन्ने अहो ए बुदुरजानन वहांसे नोवन्नट मट कोयिन्द मे सेनसीम सीले मेनेहि करन वार्यक् गाने वटहेन्ने अने बुदुरजानन वहांसे नोउननं मम कागेन अहलद मे विदियट सिल् आरक्षा करन्ने पैविदि जीविते चीवरय पोरवन वार्यक् गाने वटहेन्ने अहो ये बुदुरजानन वहांसे नोवन्नट मे कसावत मट कौद लबा देन्ने ए वगेम पात्रे अरगेन दानिट वडिन वार्यक् गाने मतक् वेन्ने अहो मे शांत प्रतिपदा मट किया दुन बुदुरजानन वहांसे नोवन्नट मट कौद सरण वेन्ने हिस्स हसट अद्देक ओसव ओसवा याज्ञा करपु वार अनंतय अपि संसारे नोपेनेन देवियंट नोपेनन देवियो अपव मेव्वा कियला मिथ्या दृष्टिवल पेटलिला जाति जाति कियक् नम निरये वटुनद ए वगेम कोविल पस्से नोएक विधिये विषमाचार पतुरन एत्तु पस्से गमन करला जीवित कियक् अमारुय वटेन्ने नतिद अपि यांतं गेलवुना तेरुवन सरणे पिहिटन्न लबुना सिहिकलयुतु नोवेद मे असिरिमत् मोहत उत्कर्षवत् अंदमिन सबबिन्म सिहिकलयुतुयि पिंगतुने जीविते सिहिकरानटोनी उपंदिने नेमे खबद्द इसेल्लाम बुद्धं सरणं गच्छामि किला बुदु सरण गिये अन्नेदा मतकैद अन्ने दवस तमयि अपे उपंदिने वेयुत्ते
ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි තිසරණ සරණං ගච්ඡාමි සරණාගමනං සම්පූර්ණං මගේ දැන් සරණාගමනිය සම්පූර්ණයි කියලා ප්‍රතිඥා දුන්නේ කවද්ද අන්නේදා තමයි ඔබෙත් මගේ ජන්මදිනය ඒ ජන්මදිනේ මේ මිනිස් ලෝකේ ඇතම් කෙනෙකුට හිමිවන්නේ උපතින් අවුරුදු 60 70ක් ගිහිල්ලා සමහර කෙනෙකුට 30 40ක් ගිහිල්ලා සමහර කෙනෙකුට 20ක් සමහර කෙනෙකුට 10ක් කලාතුරකින් කෙනෙකුට සත්පුරු සම්මතාත්ත ලැබුණොත් බහතෝරණ වහසේම ඒ අසිරිමත් මොහොත හිමි වෙනවා කවුරු කවුරුත් සිහි කරන්න මේ කරුණ අන්ද මන්ද වෙලා ගමන් කරන්න එපා හැමදාම කලුවරේ අපි හිටියා අන්ධකාරයට ආවැඩුවා කනාමැදිරියන් පිම්බා ඒ දිසාවන් හොයන්න හැදුවා ඇසුත් තිබුණා හැබැයි ආලෝකේ නැති හින්දා පේන්නේ නැහැ දැන් නම් ආලෝකේ හාත්පසින් පැතිරිලා බුදුරජාණන් වහන්සේ නම් වූ ස්වර්ණමය හිරු මඩල පාය ආවසන් ඒ හලාහල කිරණින් පුෂ්පාකර කෝටි ගණනක් ප්‍රබුද්ධ භාවයට පත් වුණා රහත් උත්තම උත්තමාවියන් මේ මිහි මඩල කසාවතෙන් සුවඳවත් කළ ආශ්චර්යමත් ඉතිහාසය රමණීයයි ඉතිහාසය අනුස්මරණීයයි ඉතිහාසය ශාන්තයි ඉතිහාසය සුන්දරයි මිදුමා රහතන් වහන්සේ අහස් කුසින් ස්වර්ණ හංස රාජවරු වගේ මේ සදහම් සන්දේශය ශ්‍රී ලංකා ධරණීතලයට වැඩමවාගෙන ඇවිල්ලා දෙවන පෑතිස් මහ නිරිඳුන්ගේ හදවතින් ශ්‍රී ලංකා ධරණීතලයේ සිංහලයන්ට කාවැද්දුවා අද පවා අපි සිහි කරනවා මේ බණපද ඇහෙන්නේ ඒ උත්තමාවන්ට ඒ උත්තමාවියන්ට අපි ණය ගැති සිහි කරන්න මේවා බුදුරජාණන් වහන්සේදා අනන්ත ඥානෙන් අනන්ත කරුණාවෙන් එහෙමයි පිහිට උනේ එනිසා දැන් අන්ධකාරයේ යන කාලයක් නෙමෙයි හාත්පසින් ආලෝක වෙලා කතා කළ යුතු වචන මොනවද කියලා නොදැන අපි කොච්චර කාලයක් සංසාරේ වාග් දුස්තරිතේ පිරුවද කලයුත්ත මොකක්ද කියලා නොදැන අනන්ත සංසාරේ කොච්චරනම් කාය දුස්චරිතය කළාද හිතන්න ඕනි මොනවද කියලා නොදැන අනන්ත සංසාරේ මොනතරම් මිත්‍යා දෘෂ්ටි කල්පනා කළාද දැන් මේ හැම දෙයකින් මත මිදලා මෙයයි සම්මා දිට්ඨිය මෙයයි සීල සමාධි ප්‍රඥා පිළිමෙත මෙයයි නිවන් මඟ මෙන්න මෙහෙමයි ඔබ සංසාරේ ආවේ ඔබ යආගේ තොරතුරු මේම ජීවිතය කියන්නේ මෙහෙම දෙයක් හේතුඵල ධාමින් යුක්ත දෙයක් මේ ජීවිතය කියන්නේ කර්මයේ ඵලය අතර අවිද්දින්න සම්බන්ධයක් සුක්ඛ කම්ම කන්න කම්ම සුදු කළු කර්ම වලින් මිශ්‍ර වූ මේ සංසාර ගමනේ කුසලා කුසල කර්මයේ ජීවිතවල සිද්ධ වෙනවා ඒවට විපාක ලැබෙනවා ඒ විපාක වලට මුහුණ දෙද්දී ආය අභිනමයෙන් කර්ම සම්පාදනය කරනවා ඒ කර්ම වලට මුහුණ දෙද්දී විපාක ලැබෙනකොට ආය කර්ම සකස් වෙනවා ඔය විදිය කර්මයේ විපාකයට විපාකයේ කර්මයට හේතු වුණා හේතුව ඵලයට ඵලය හේතුවට හේතු වුණා ඔන්නෝම සංසාර ගමනක් අපි ඇවිදගෙන ආවේ කියලා බුදුරජාණන් වහන්සේ වදාලා අවබෝධ කළා. ඒ අවබෝධය මේ මිනිස් ලෝකේ මිනිසුන්ට දුන්නේ පුදුමාකාර කරුණාවකින්. මා ඔබට කියන්නම් මේ බුදු කරුණාව කොච්චරද කියලා. හිතලා බලන්න. අවුරුදු 6ක් දුෂ්කර ක්‍රියා කළා. ඒ ශරීරයෙන් පිටවෙච්ච අසුචි අනුභව කළා. ඒ ශරීරයෙන් පිටවෙච්ච මුත්‍රා පානය කළා. ඇයි එහෙම පානය කළේ? ඒ කාලේ තාපසවරුන්ගේ හැම ක්‍රමයක් තිබුණ විමුක්තිය ලබන්න. ඒ වගේම ගවයන්ගෙන් පිටවන ගොම අනුභව කළා. මේ එකයි දෙකයි මම කිව්වේ. අන්ත අසරණ වෙලා අවුරුදු 6ක් පුරාවට විඳපු දුක. ඒ දුක විඳලා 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 අවසානයේදී තනියම තේරුම් ගත්තා මේ නෙමෙයි නිවන් මඟ. මෙය නෙමෙයි මැදුම් පිළිවෙත. මැදුම් පිළිවෙත අවබෝධ කළා පෙර කළ මහා පින් බලයෙන්. බුද්ධගයාවට වැඩම කළ වජ්‍රාසනාරූඪව කාමං පචෝච නහරෝ චාඨේ චවසිස්සතු උපසුස්සතු ශරීරේ මාංශලෝහිතං මගේ ඇඟේ ලේ මස් ඇට නහර වේලී ගිහිල්ලා විසිර ගිහිල්ලා මේ ආසනයේ කුණුණක් කමක් නැහැ යන්තම් පුරිසත්ථාමේන පුරිස පරක්කමේන පුරිස විරියේන පත්තම්බං නතං අපාපුනිත්වා විරියස්ස සන්තානම් භවිස්සති යම් පුද්ගලයෙක් වීරයවන්ත මුනිවරයෙක් උපන් වීරයෙන් ගුණධර්ම මතින් ශ්‍රද්ධාදී ඉන්ද්‍රිය බලයෙන් යම් අවබෝධයක් සාක්ෂාත් කළ යුතු නම් යම් බුද්ධ රාජ්‍යයකට පැමිණිය යුතු නම් ඊට නොපැමිණ මම නැගිටින්නේ නැහැ කියලා වාඩි වුණා. වාඩි වෙලා දස මරුන් පරාජය කරලා වෙසක් පුන් පොහොව දවසක මේ මිහි මඩල පමණක් නෙමෙයි දසදහසක් සක්වල කම්පා කරවමින් බුද්ධ රාජ්‍යයටපත් වුණා. බුදුරැස් විහිදෙන්න පටන් ගත්ත හාත්පස දෙවියන්ගේ බ්‍රහ්මයන්ගේ තුඩග තුඩග සාදුකාර නැංගුණා. අසීමිත පුද පෙළහර ලැබුණා. ලෝතුරා බුද්ධ රාජ්‍යයට පත්ව අවසන්.
ए हदवते वितर्कयक् फालवुना राग दोष परे देहि नायं धम्मो सुसंबुद्धो बहुम अमारुवें मम मे धर्मे अवबोध कले राग द्वेषयेन गवसी गत्त मिनिसुंट वदालो मट वेहसक वितरय मे धाम तेरुं गन्न बेरिवे सहंपति ब्रह्मराज आराधना कला अने स्वामी निहम हितान्नेपा तुंडोवक् दिनु उठे वीर विजित संगाम अनन विचर लोके देशेसु भगवा धम्मं अज्ञातारो भविष्यति स्वामीनी मे लोके सिटिनवा मे अमा धर्मे अवबोध करन्न पिंगति बुदु सुवंद होयागेन आपु पिनेत्तो इर उदा वेनकं पिपेन्नट बलागेन इन्न नेलुं पोहट्टु वगे स्वामीनी ओय सुवंद हमन सिरि मो मडलिन ब्रह्मयन्गे स्वर मिहिर परयेन अष्टांग समन्नागत ब्रह्म स्वर मिहिरेन विचित्र पटिभान सहितव पेलहार सहितव मे मिहि मडल रहतुन्गेन पुरवन सेक्वा गेला आराधना कला बुदुरजानन महांसे पिले अरगन अमा धर्मे देशना कला फलम कोट धर्मे देशना करान वैडिये उबदान्नवा मुवन यट इसिपतनी मिगदाय के लादत तपिवादी नमे पिन्बिम आदत देखगान पुलवा मट सिही वेनवा मे मोहते ए पिन्बिमट वैडम कला वैडम करन कोट पस्वग तापसवरु कथिका करनवा ओय एन्ने बुदु केनेक नेमे फेरदिला अपि लंगट एनवा आय पिहिट होयागन अपि नन्ने आय उपस्थान करान्नी इति नेम हितला बुदुरजानन महांसे लंग वेन कोट रन पर्वतयक वगे कथिकावत वेनस्सुना पासिवरु पिलिगत्ता वाडिवेन आसनयक लबा दुन्ना बुदुरजानन महांसे के बुदु करुणाव कोच्चरद कियला बलन्न मम देन लोतुरा बुद्ध राजट पत् वेला इन्ने मेहेम प्रतिज्ञा दुन्ना प्रकाश कला नै पिलिगत्ते एक्कम तापसेक्वा देवनिवतावटत् वदाला मट ओहोम कथा करन्न एपा समवायसेनकुट सम मट्टमे केनकुट कथा करनो वगे तथाग तरहत बुदुरजानन महांसे आमंत्रणे करन्ने पा देवनी मतावे केपु दे हुए ने तुंगनी मतावे पदाला एत केपु दे हुए ने बलान्ने मिनि सितगतियन हितुवक्कारकम सवन देन वटिनवा इन पेर खबदाकवत सिद्धार्थ महाबोसतानन महांसे केला तिबुने ने मम बुद्ध राजर पत्तुना केला जाति जाति बोरु नोकी मुखेन ए सिरी मुव मडलिन एहम प्रतिज्ञा देद्दित मे अमा निवन हदवते दरागन पेमिनी आश्चर्यमत् बुदुरजानन वहांसेट ऐ हेम सहसिउने मिनिस हितक पापे हटि पापे नपुर अश्रद्धावे हटि अन्ने वेलावे तथागतयन वहांसेट वदारन्न सिद्ध उना तापसवरुनी मम मेच्चर कालयक नुबलट मेहम कियला तियेनवद अन्न एतकोट केनेक देन्नेगे असरुना अन्न एतकोटई हितुवे सवन देन्न ओनि कियला तापसवरुणि सवंदेन अरहंवत संबुद्धो बुदुरजानन महांसे सम्मा संबुद्धे मानुबलट धर्मीय देशना करन्न मे धाम अहल बलन्न मोहतक सवंदेन बलन्न कोच्चरनम इतनदी तथागतयन महांसे नियतमानी उनाद कोच्चरनम यटहत उनाद एइन अदहास करन्न हिस नमुआ कियन केनेमे ए श्रीसय मे लोके कागेवत इदिरिय नमन्ने नै नेमेन्ने नै ए विधियटाई तापसवरुंट धर्म देशना कले अन्न एतकोटई वटहुने सबविन्म मे अपि लंगट वैडिये तुन लोकयक सनसन गौतम बुदुरजानन महांसे केला एतकोटई पिलिगत्ते एक तापसेके देशनाव अवसान वेनकोटम केस्रवुल अतुरुदान वेला इरिधियन लबिच्च पात्र सिवुरुन धरागेन भिक्षुवक बावट पत् वेनकोट अन्नयगे अस उड यन्न ऐति अहो अपि मेच्चर वेलावक प्रतिक्षेप कराने मोकक्द मे असिरिय दहाट कोटिया दिव्य ब्रह्मया निदिरिये ये अमा धर्मे लोकेट देशना कला पस्वग तौसो पस्वग भिक्षुन वहांसेला बवट पत्तुना ए असजि स्वामीन वहांसे मतकाय नेदा धर्म सेनाधिपति स्वामीन वहांसेन वदाले ये धम्मा हेतु पभवा ते संहेतु तथागतो वाह बुदुरजानन वहांसे मिन्न मेहेम धामक देशना करनवा हेतुन्गेन हटगन्ना यम धामक वेनम ए धाम हटगान्नट हेतु मेवा किल पेन्मनम हेतु निरुद्धवीमिन यम धर्मयक निरुद्धवेनम मिन्न मे हेतुवेन हेतु निरुद्धवीमिन मे धर्मताव निरुद्धवेनमा किल देशना करनवा समस्त श्री साद्धर्मेम सतर पद गाथावकिन वदाल कौद असजि स्वामीन वहांसे सारीपुत्त स्वामीन वहांसे ए धाम अवबोध कला मा मे कथाव सिहि कल दुन्ने ओब तेरुं गन्नट ओन हेतुन्गेन हटगत मे जीवितय हेतु नैतिवीमेन नैतिवेनवामाई हेतु निसा पवतिन मे पननल हेतु निरुद्धवीमेन निरुद्धवेनवामाई
ඔබ මැරෙන තත්පරය මේ ලෝකේ කාටවත් වෙනස් කරන්න බෑ ඔබේ ජීවිතය අවසන් වන මොහොතට ඔබ මොහොතින් මොහොත මේ ලං වෙනවා තත්පරයෙන් තත්පරය ලං වෙනවා ඔබ බලන්නේ ඈතින් පේන ඔබේ මිනිවල දෙස ඈතින් පේන ඔබේ හතර රියන් මිනි පෙට්ටිය දෙස ඈතින් පේන ඔබේ මලකඳ දෙස එහෙම බැලුවොත් විතරයි ඔය හදවත් අන්ධකාරයෙන් මිදෙන්නේ නැත්නම් රාගාන්ධකාරයෙන් ද්වේෂාන්ධකාරයෙන් මෝහාන්ධකාරයෙන් මදයෙන් මානයෙන් පාපයෙන් නිමේෂයෙන් නිමෙස්සෙන අවිස්සෙන මොහතකයි අපි මේ ජීවත් වෙන්නේ වටපිට බලන බලන වාරයට රූප සමුදායෙන් කෙලස් උපදවනවා රබ් ශබ්ද සමුදායෙන් කෙලස් උපදවනවා ඇසෙන් කනෙන් නාසයෙන් කෙලස් වැගිරෙන යුගයකයි මේ ජීවත් වෙන්නේ මේවත් තේරුම් ගන්න මේ මොහොත හැර වෙන මොහොතක් නම් එයිද කියලා මට හිතෙන්නේ නැහැ කවුරුවත් මේ දහමට ද්වේෂ කරන්න එපා මේ හැයින් එක බණපදයක්වත් නපුරට ගන්න එපා වැරදි වගන්න එපා වරදවා ගන්න එපා මේ බණපද හැම බණපදයක්ම අනන්ත බුද්ධඥානයෙන් නිස්පර්ශ කළයි දේශනා කළේ අභිඤ්ඤායාහං භික්ඛවේ ධම්මං දේසේමි මහණෙනි මම මේ ධර්මයේ දේශනා කරන්නේ විසිෂ්ඨඥානයෙන් ප්‍රත්‍යක්ෂ කරලා සනිදානාහං භික්ඛවේ ධම්මං දේසේමි කරුණු නිදාන හේතු පෙන්වලයි ධර්මයේ දේශනා කරන්නේ ඒ වගේම මහණෙනි මා මේ ධර්මයේ වාද වදාරන්නේ ප්‍රාතිහාර්ය සහිතව මේ ධම අහනකොට අශ්‍රද්ධාවන්තයෝ සදහැතියෝ වෙනවා මච්චරිය කෝසී වගේ සිටානෝ මහා ධානපතීන් බවට පත් වුණා සුදත්ත වගේ වෙලෙන්ද අනාථ පින්ඩික සිටුතුමා බවට පත් වුණා බිම්බිසාර වගේ රජවරු සෝතාපන්න ආර්ය ශ්‍රාවකයෝ බවට පත් වුණා රාජමදයෙන් මත් වෙලා හිටපු කොසල් වගේ රජවරු අසද්දෘස මහා දම් දෙන තරමට දමනිය වුණා මුව දඩේ මේ ගියපු දෙවන පෑතිස් වගේ රජවරු සාධුවරු බවට එහෙම නැත්තම් සාන්ත උපාසකවරු බවට පත් වුණා වැරද්දේ පාපයේ ගිල්ල හිටපු අපමණ පිරිසක් පවුමල දෝවාක දෝවණිය කරගත්තා මේ ශාන්ත අමදහම් ධාරාවෙන් හිතන්නට වටිනවා මේ හැම කරුණක්ම මේ සියල්ලේ පදනම කුමක්ද කියලා මාව බෙන්න ඇහුවොත් ඔබ පිළිතුරු දිය යුතුයි භාග්‍යවත් බුදුහදවතේ පවතින මහා කරුණාවයි මේ සියලු සැනසීමේ පදනම උල්පත අපිට ඒ බුදු කරුණාව ලැබුණා ලෝකයේ දෙස අපි දෙස බැලුවා පිහිට වුණා අමා ධර්මයේ දේශනා කළා සියලු සත්වයන් කෙරෙහි මෙන්න මෙහෙම බුදුරජාණන් වහන්සේ බදා බලා වදාලා පයාතෝ ලෝක සන්නිවාසෝ රාගයෙන් ද්වේෂයෙන් මදමානයෙන් මෝහයෙන් පාපයෙන් මේ සත්වයෝ ඒ දිසාවට ඒ නිරයට ඇදගෙන යනවා මම පිහිට වෙන්නට ඕන මම පිහිට උනේ නැත්නම් කවුරු පිහිට වෙන්නද උපනීයති ලෝක ලෝකෝ අද්දුවෝ මේ ලෝකෙ මිනිසු නිත්‍යයි නිත්‍යයි කියලා හිත හිතා හිටියට සැබවින්ම අනිත්‍ය ධර්මතා සමුදායකට නිත්‍ය සංඥාවක් දීලා ඇස සැබවින්ම අනිත්‍යයේ පිහිටා තියෙන දෙයක් දුකේ අනාත්මයේ පිහිටා තියෙන දෙයක් ඇසේ පදනම ඇසේ පිහිටීම කුමක්ද කියලා ඇහුවොත් අනිත්‍ය දුක් අනාත්මය කියලා කිව යුතුයි හැබැයි ලෝකෙ සියල්ලෝම වගේ තථාගතයන් වහන්සේගේ ශ්‍රාවකයන් හැරුණාම ඇස නිත්‍යයි ඇස සුඛයි සුභයි ආත්මයි ඇසයි මගේ ජීවිතය කියලා හිතුවා හිතනවා අදට හෙටත් හිතාවි එහෙම හිතුවහම මේ ඇස නිසා පව් වැඩෙනවා මිසක් කිසිම කුසලයක් සම්පාදනය වෙන්නේ නැහැ බුදුරජාණන් වහන්සේ වදාරනවා එහෙම හිතුවට ලෝකයට නම් කිසිම සැනසීමක් නැහැ අස්සකෝ ලෝකෝ සම්බම් පහාය ගමනීයන් තමන්ගේ කියලා කිසිම දෙයක් නැහැ මේ ලෝ සතුන්ට සියල්ල හැරදා යන්නට වෙනවා ඌනෝ ලෝකෝ අතිත්තෝ තණ්හා දාසෝ අනේ මේ ලෝ සතුන්ට කොච්චර ලැබුණත් මදි කොච්චර ඇස් දෙකට රූප පෙන්වුවත් ආය බලන්න ආසයි මොන මිහිරි ශබ්ද ඇහෙන්න සැලැස්සුවත් කොච්චර හරි ශබ්ද රසයට ගිජු වෙලා හොයාගෙන යනවා මොනවදෝ ලැබෙයි කියලා ලැබෙන දෙයක් නැහැ වෙහෙසක් විතරයි තෙහෙට්ටුවක් විතරයි පීඩාවක් විතරයි මා කියනවට බුදුරජාණන් වහන්සේ වදාරනවට මොහොතක් නවත්තලා බලන්න ඔය කාම ගවේෂණය මොන තරම් සැනසීමක්ද කියලා දවසකට පොඩි වෙලාවක් මේ ඉහළ පහළ යන හුස්ම රැල්ල දෙස බලාගෙන ඉන්න පුරුදු වෙන්න අරහං වතසෝ භගවා කියලා හිතන්න පුරුදු වෙන්න ස්වාඛාතෝ වත ධම්මෝ කියලා හිතන්න පුරුදු වෙන්න සුපටිපන්නෝ වත සංඝෝ කියලා හිතන්න පුරුදු වෙන්න හිත නිවෙනවා සැනහෙනවා හැම ගිනිදැල්ලක්ම නිවිලා ගිහිල්ලා
හැම විපතක්ම මග හැරෙනවා ජීවිතය අමාවකින් පිරලා ගියා වගේ පුළුන් රොඩක් වගේ ගත සැහැල්ලු වෙනවා හිත සැහැල්ලු වෙනවා වෛර ක්‍රෝධ ගිනි නිවෙනවා ඉරිසියා මසුරුකම් මග හැරෙනවා දුක් විපත් අනතුරු දුරු වෙනවා ජීවිතයේ සුවයෙන් පිරෙනවා ඇයි එහෙම සුවයකට පිටුපාන්නේ බුදුරජාණන් වහන්සේ වදාරනවා අලේනෝ ලෝක සම්නිවාසෝ අසරණෝ ලෝක සම්නිවාසෝ අසරණී භූතෝ ලෝක සම්නිවාසෝ අනේ මේ සත්ව ලෝකය අසරණයි අපි හැම දිනාම ගේ දොර හදාගෙන වතු කුඹුරු පිටි වවාගෙන කුටි සෙනසුන් හදාගෙන අපි ජීවත් වෙනවා වැඩ ඉන්නවා අපිට හිතෙනවා වැස්සෙන් බේරෙනකොට අවුෙන් බේරෙනකොට ගතේ දාහය නිවන සිත පවන් ගත වදිනකොට සාපිපාසා දුක් නිවෙන පවන් ගතේ වදිනකොට පෑන් පොදක් බොනකොට අපට හිතෙනවා දැන් නම් පිහිටක් තියෙනවා කියලා කුසගිනි වෙලාවක බලවත් කුසගින්නක් තියෙන වෙලාවක කැම වේලක් අනුභව කළාම හිතෙනවා දැන් නම් ටිකක් සැනසීම තියෙනවා කියලා ඇත්ත තමයි යම් සැනසීමක් තියෙනවා ඒක නෑ කියන්නේ නෑ අත්ති බික්කවේ කාමානං අස්සාදෝ නොනත්ථීති වදාමි නෑ කියලා දේශනා කරන්නේ නෑ හැබැයි ඒ කාමය ඒ සැනසීම පරිත්තයි ලාමකයි ස්වල්පයි නිමේෂයයි පවතින්නේ මා ඔබට මුලින්ම සීකලේ ඔබ මේ මොහොතේ දහම් සුව විඳිනවා බුදු ගුණ ඇහෙනවා ධම් ගුණ ඇහෙනවා සංඝ ගුණ ඇහෙනවා මහා සංගරුවන වැඩ ඉන්නවා තව හෝරාවක්වත් වැඩ ඉන්නේ නෑ මේ සංගරත්නේ තම නිමේෂයකින් මේ නිවසෙන් වඩීවි මේ සොඳුරු නිමේෂයේ ඔබට මේ සුව ලැබෙනකොට මේ කී දෙනෙක් නම් പ്രേත ලෝකේ අන්ත අසරණව දුක් විඳිනවද කල්ප ගණනකින් පෑන් පොදක් නැතුව ආනේ කාරණේ බුදුරජාණන් වහන්සේ දකිනකොට අප්‍රමාණ කරුණාවක් බුදුවා දෙවතේ ඇති වෙනවා දවසකට පැයකුත් මිනිත්තු 20යි සැතපෙන්නේ ඇයි මේ බුදු කරුණාවෙන් කෙනෙකුට දෙන්නෙකුට නෙමෙයි පිහිට වෙන්න තියෙන්නේ අම්මා කෙනෙකුට තාත්තා කෙනෙකුට වෙහෙසෙන්න තියෙන තම දරුවන් ගැනනේ ගාම භෝජකයෙකුට වෙහෙසෙන්න තියෙන තම ගම්වැසියන් ගැනනේ රාජ භෝජකයෙකුට වෙහෙසෙන්න තියෙන තම රටවැසියන් ගැනනේ අධිපතියෙක් හිටියොත් දේශ කීපයකට අධිපති අධිරාජ්‍යකේ රටවල් කීපයක් ගැන වෙහෙසෙනවා ඔය සක්දේව රජතුමා වුණත් චාතුම් මහරජක තාවදින්ස කියන දිව්‍ය ලෝක දෙකයි පාලනය කරන්නේ තුන් ලෝකයක් සනහන බුදුරජාණන් වහන්සේ මිනිස් ලෝකෙ මිනිසුන්ට පිහිට වෙන්නත් ඕනි අඬාගෙන එන දෙවියන්ට පිහිට වෙන්නත් ඕනි ඒ වගේම මිත්‍යා දෘෂ්ටිගත බ්‍රහ්මයන්ට පිහිට වෙන්නත් ඕන මේ සක්වල ඉන්න ඇත්තන්ට පිහිට වෙන්නත් ඕන පිටසක්වල ඉන්න ඇත්තන්ට පිහිට වෙන්නත් ඕන දසදහසක් සක්වලට ගිහින් ධර්ම දේශනා කරන්න ඕන මොන තරම්නම් මහා කරුණාවක් තියෙන ඔය දෙවේ කරන්න සමහර දවසක දානේ වළඳලා නෙමෙයි ඔය ධර්මයේ දේශනා කළේ පාපී මාර්ය දානේ වළක්වපු වාර තියෙනවා කුසගින්නේ පීති භක්කා භවිස්සාම කියලා දහම් වදාලා කොච්චරනම් කරුණාවක් ඒ හදවතේ තියෙන්න ඇතිද ඒ කරුණාව නිකන් කෙනෙකුට ඇති වෙන්නේ නැහැ කියලා මම කිව්වේ ඒකයි සාරිපුත්ත මහා රහතන් වහන්සේ මහා ප්‍රඥාවන්තේ බුදුරජාණන් වහන්සේට දෙවෙනි වූ අනුබුදු වන්නේ සාරිපුත්ත මහරහතන් වහන්සේ සීමා සහිතයි ඒ ප්‍රඥාව සීමා සහිතයි කියන්නේ ඒ ප්‍රඥාවට පුළුවන් කල්පයක් පුරා චාතුර්මහා ද්වීපයට වහින වැහි බිඳු ගණන් කළා කියන්නේ ඒ තරම් ඥානයක් ගංගා ගඟ ආරම්භ වන තැන ඉඳන් මුහුද දක්වා තියෙන වැලිකඩ මොහොතින් ගණන් කළා කියන්න පුළුවන් ඒ තරම් ප්‍රඥාවක් අභිඥා විෂයක් අභිඥා සිද්ධ වූ මහා ප්‍රඥාවක් කිමි සාරිපුත්ත ස්වාමින් වහන්සේගේ ප්‍රඥාවත් සීමා සහිතයි අසීමාන්තික ප්‍රඥාව හිමිවන්නේ බුදුරජාණන් වහන්සේට පමණක්ම නිසා අසීමිත කරුණාවක් සත්වයෝ වෙනුවෙන් ඇති වෙනවා ඒ හදමතේ ඇති වෙනවා සසල්ලෝ ලෝක සම්නිවාසෝ විද්ධෝ පුද්ධෝ සල්ලේහි අනේ මේ ලෝකෙ මිනිසු නොඑක් විධියේ උල්වලින් ඇනිලයි ජීවත් වෙන්නේ බලන්න ඔබේ හදවතට කී වාරයක් නම් රාගය නැමැති උලෙන් ඇනිලා වේදනා වින්දද කියලා ආදරය කිව්වා ප්‍රේමය කිව්වා ඔය හැම තැනකින්ම ඇනුනේ රාගය කියන උලනේ ඔය උල නිසා කොච්චර හඬපු වැළපිච්ච මිනිස්සු මේ ලෝකේ ඉන්නවද දරු සෙනෙහස කිව්වා මාතෘ සෙනෙහස කිව්වා පීතු සෙනෙහස කිව්වා සහෝදර බැඳීම් කිව්වා මොන බැඳීම කිව්වා මේ ධර්මය අතරමැදි වෙලා නැත්නම් ඇති වෙන්නේ රාගයනේ ගේහිත ප්‍රේමයනේ ප්‍රියමනාපය ඔබෙන් වෙන් වෙලා යද්දි කොච්චර හැඬුවද කොච්චර වැළපුණාද හෙට අනිද්දාත් ප්‍රියමනාපය ඔබෙන් වෙන් වෙනවනේ එතකොටත් ඔය S2 න් කොච්චර කඳුළු බේරෙයිද අන්න එතකොට මතක් කරන්න මේ කියපු බණපදයේ සසල්ලෝ ලෝක සම්නිවාසෝ බුදුරජාණන් වහන්සේ වදාරනවා මේ ලෝකේ මිනිස්සු හදවතට ඇනිච්ච උල් වලින් ජීවත් වෙන්නේ මහා මරලතෝනි දෙනවා
හඬනුව වැළපෙනවා රාගය නැමැති උල ද්වේෂය නැමැති උල ඉරිසියාව නැමැති උල පලිගැනීම නැමැති උල බද්ධ වෛරය නැමැති උල මේ මිනිස් හද సంతාන කීයක අද වෙනකොට ඇනිලා තියෙනවද පුංචි දරුවන්ගේ ඉඳන් මහල්ලෝ දක්වා ලෝකෙට විපත් පමුණුවනවා තමන් මැරෙනවා අන් අය මරනවා ඝාතනය කරන මේ වචන පවා මොනතරම් රෞද්‍රයිද කන් වලට කියක් කරන්න දෙයක් නැහැ අපි ජීවත් වන යුගයේ හැටි ඉතින් මේ අමා ධර්මයේ පිටුපාල වෙන සැනසීමක් මුණ ගැහිඳ බලන්න බුදු කරුණාව උලෙන් ඇනිච්ච හදවත් ඇති ලෝකයේ ඒ උල් ගලවන්න මම හැර වෙන කෙනෙක් නැහැ තස්ස නත්ථඤ්ඤෝ කෝචි සල්ලානං උද්ධාතා ඤත්‍රමය ඒ උල් ගලවන්න පුළුවන් වෙන සමතෙක් జగතෙක් මේ ලෝකේ නැහැ මා හැර එහෙමයි බුදුවදවතේ කරුණාව ඇති වෙන්නේ එහෙම කරුණාවක් ඇති වුණාට පස්සේ පැයකුත් මිනිත්තු 20ක් ඊට වඩා වැඩි කාලයක් සැතපෙයිද ඈත ගම්මාන වලට අසරණේ හොයාගෙන පිණ්ඩපාතේ වඩින් නැතුව ඉඳීද හිතලා බලන්න බුදුරජාණන් වහන්සේ අවසාන කාලයේ සම්බුද්ධ ජීවිත අවසාන අවුරුද්ද පුදුමාකාර විදිහට සිරිපතුල් තබ තබා ඒ දිසාවට වැඩම කළා අසරණිය හොය හොයා වැඩම කළා දවසකට කී වතාවක් නම් මහ කරුණා සමාපත්තියට සමවදින් නැද්ද ඔය බණ පොදේ තියෙන දෙවතාවක් තුන් වතාවක් කියලානේ එහෙම නෙමෙයි බුදුරජාණන් වහන්සේ මහ කරුණා සමාපත්තියට ඒ මොහොතේ සමවැදිලා බලන්න ඇති කාට කාට පිට වෙන්න ඕනේ දද දවසේ කියලා එහෙම හිතලා බලද්දී බුදුරජාණන් වහන්සේ දකින්නවා මේ මහ කරුණාවෙන් දකින්නවා අවිජ්ජාගතෝ ලෝකසන්නිමාසෝ අණ්ඩ භූතෝ පරියෝනද්ධෝ මේ ලෝකේ ඉන්න මිනිස්සු අවිද්‍යාව කියන අණ්ඩ කෝෂය ඇතුලේ ජීවත් වෙන්නේ අණ්ඩ කෝෂය කියන බිත්තරයට අවිද්‍යාව නම් වූ කටුවෙන් වැහිලා ජීවත් වන මිනිසුන්ට ආලෝකයක් පෙනේවිද කවදා හෝ මේ අවිද්‍යාව නැමැති කටුව බින්දුත් විතරමයි ආලෝකයක් පේන්නේ එහෙම නැත්නම් ආලෝකයක් පේන්නේ නැහැ ඒ කටුව බින්දින්න පුළුවන් එකම කෙනා කවුද බුදුරජාණන් වහන්සේ විතරයි බුදුරජාණන් වහන්සේ අවිද්‍යාව නම් වූ මේ අණ්ඩකෝෂේ පදාලනීය කළා සුනු විසුනු කළා ඉන්නනතරව පෙන්මා වදාලා ඒ සුරක්තවර පන්සු කුලයෙන් රන් රැස් විහිදෙන ශ්‍රී හස්තේ දිගු කරලා පෙන්වනවා වගේ මහණින් බලන්න මේ නිවන් මඟ දෙස යොමු කරන්න ඔබේ යෝනිසෝ මානසිකාරේ මා වදාරන ධර්මයට නුඹලා අවිද්‍යාවෙන් අත මිදෙන්න අඳුරට ආවඩ වඩා හිටිය ඇති හෙට දවසේ නිරයට වැටෙන්න එපා කියන මහා කාරුණික ආරාධනා වෙන්නේ මේ හැම බණපදයක්ම දේශනා කළේ ඒ බුදු හදවතට බුදුරජාණන් වහන්සේ වදාරනවා රාග දෝෂ මොහ ජතා ජටිතෝ ලෝක සම්නිමාසෝ අනේ මේ ලෝකේ මිනිස්සු නොයේ ප්‍රශ්න මැද රාගයෙන් නැතිවෙන ප්‍රශ්න ద్వේෂය නිසා ඇතිවෙන ප්‍රශ්න මෝහය මානය මදේ නිසා ඇතිවෙන ප්‍රශ්න මේ ලෝකයේ සියලු සත්වයන්ටම පොදු වේ මොහොන දෙන්න සිද්ධ වෙනවා හොඳයි එහෙමයි නැද්ද මේ ලෝකේ ඉන්න තරමක් එහෙමයි දැන් අද රාත්‍රියක් උදා වුණානේ අද රාත්‍රී කාලයේ මේ ලෝකේ බොහෝ දෙනා නින්දට වැටෙනවානේ නින්දට වැටෙන්නේ දුම් දමමින් කියලායි බුදුරජාණන් වහන්සේ වදාළේ ඇයි දුම් දානවා කියන්නේ ඒ ඇත්තන්ගේ හදවත්වල රාග පත්තනා දෝෂ පත්තනා මෝහ පත්තනා රාග සහිත ප්‍රාර්ථනා ద్వේෂ සහිත බලාපොරොත්තු මෝහයෙන් මානියෙන් කරන බලාපොරොත්තු හදවත්වල පිරීලා ගිහිල්ලා හෙට දවසේ මොනවද හොයන්නේ හෙට දවසේ මොනවද ලබන්නේ කොහොමද කාමයන් ලබන්නේ කොහොමද දෙයක් කරගන්නේ ආදී වශයෙන් මේ ලෝකෙ මිනිසුන්ගේ හදවත් කාමයේ නැමැති ගින්නෙන් දුම් දමනවා දහවල් කාලයේ ගිනි ඇවිලෙනවා කියලා වදාලා බුදුරජාණන් වහන්සේ ඔන්න ජීවිතවල තරම අපි හිතුවට කොණ්ඩේ පීරුවට දතකට මැද්දට ගත සරසා ගත්තට විචිත්‍ර වර්ණවත් ඇඳුම් වලින් මේක නේද අපේ අභ්‍යන්තරය හැබැයි ඔබ මතක තියාගන්න ඒ දුන් දමන දවල්ට ගිනි ඇවිලෙන ජීවිතේ නිවන්න බෑ වරුසාවක් ඇද හැලුණත් ධාරානිපාත ඒ ගින්න නිවන්න පුළුවන් තථාගතයන් වහන්සේගේ අමා ධර්මයට විතරයි එනිසායි බුදුරජාණන් වහන්සේ වදාළේ උදේහවා බුදුගුණ සිහි කරන්න ලෝ සතුන් වෙත මෙත්සිත වඩන්න මරණ කෙනෙක් කියලා හිතන්න පුරුදු වෙන්න මේ කය දෙස ප්‍රඥාවෙන් බලන්න අන්තගාමි වෙලා කය දෙස බලන්න එපා මේ කය දෙස ප්‍රඥාවෙන් බලනකොට ඔන්න පේනවා කෙස් ලොම් නියදත් සම්මස්නහර ඇට ඇට මිගුළු වකුගඩු අක්මාව හදවත දලඹ කුණපු කොට්ටාස ගොඩක් පෝෂණය කරනවා අවුරුදු 10ක් පෝෂණය කරපු ඇත්තෝ මෙතන ඉන්නවා 20ක් 30ක් 40ක් 50ක් 60 70ක් නමුත් පෝෂණය කළා මොනවද ලැබුණේ අද වෙනකන් ලැබිච්ච එකම දෙයක් තියෙනවද කෑව බිව්ව ඇඳ පැලඳ ගමන් බිමන් ගියා අත්දැකීම් ලැබුවා රූප රාගයෙන් ශබ්ද රාගයෙන් මත් වෙමි දේවල් හෙව්වා මොනවද ඉතුරු වුනේ
කෙස්ටික දිරලා ගිහිල්ලා දත් ටික හෙල්ලෙනවා හැම රැලි වැටෙනවා වාඩි වුණොත් නැගිටින්න බෑ නැගිට්ටොත් වාඩි වෙන්න බෑ මොකක්ද මේ විප වෙලා තියෙන විපත ඕකට තමයි ජරාව කියන්නේ ඕකට තමයි ව්‍යාධිය කියන්නේ ඕකට තමයි දුක්ඛය කියන්නේ ඔය දෙස නුවණින් බලන කී ඇති වැරද්ද මොකක්ද ඔය තුල ඇති අසුභවාදය මොකක්ද ප්‍රඥාවන්තයෙක් හිතන්න ඕනි හොඳයි ඔය හැම දුකකින්ම මේ සසර ගමන අවසන් වෙනවා නම් ලෙඩ ඇඳක මරුණත් කමක් නැහැ මල මුත්‍රා ගොඩේ අවසන් වෙනවා නම් අවසන් වෙන්නේ නැහැ මේ විපත ආයෙත් පටන් ගන්නවා කරපු දේවල් අනුව හිතපු දේවල් අනුව කතා කරපු වචන අනුව ආයෙත් තැනක ඉපදෙනවා මව් කුසක ඉපදුණා තිරිසන් ලෝකෙ ගිහිල්ලා ඉපදුණා වෙන යම් තැනක ඉපදුණා ආයෙත් මොනවද ලැබෙන්නේ ඇසකර නාසය දිවකය මේ ටික ලැබුණොත් ලැබෙන්නේ දුකක්මයි මේව හිතනකොට දකිනකොට අවබෝධ කරගෙන ප්‍රඥාවෙන් බුදුරජාණන් වහන්සේ බලනකොට බුදු කරුණාවේ හදවතේ අසීමිතව ඇති වෙනවා ඒ බුදු කරුණාව ඇති වෙනකොට සූත්‍ර වශයෙන් විනය වශයෙන් අභිධර්මයේ වශයෙන් සමහර විට ධර්ම දේශනා කරනවා හවස ඉර බැහැල යන වෙලාවට ආරම්භ කරන ධම් සභා මණ්ඩපේ පෑන් පොදක් පානීය නොකර නොවලඳා පහවදා උදේ වෙනකන් ධම් වදාරනවා එකම අසරණයක් වෙනුවෙන් එකම අසරණයක් වෙනුවෙන් ධර්ම දේශනා කරනවා ලෞතුරා බුදු කෙනෙක් ඒ තරම් බුදු කරුණාවක් අපට නිහිතෙන්නේ කෙනෙක් දෙන්නෙකුට බණ කියන එක වෙහෙසක් 100ක් 200ක්වත් හිටියොතින් එක්කෙනෙක් දෙන්නෙක් හරි ප්‍රයෝජන ගනීවි අන්න එහෙමත් හිතෙනවනේ අපට ධර්ම දේශනා කරද්දී ඒ බුදුරජාණන් වහන්සේ කවදාවත් එහෙම හිතුවේ නැහැ මහා ප්‍රඥාවෙන් දකින මේ අසරණයට පැය 10 12කවත් ධර්ම ටික ධර්ම කරුණු ටිකක් කියන්න වෙනවා මම වෙහෙස ගන්නේ නැහැ මම කොහොම හරි දේශනා කරනවා අනේ මේ අසරණය මා කරා එන්න අනන්ත සංසාරේ මොන තරම් දුක් විඳින්න නැද්ද මම පිටු පාන්නේ නැහැ සුප්පබුද්ධට පිහිට වුණා ධනුදරයන්ට පිහිට වුණා අහිංසක පුණා 16 දා ඔබට මතකයිනේ බුදුරජාණන් වහන්සේ දක්ෂිනාගිරි ජනපදයට වඩිනවා කියන ආරංචියට අනාථපිණ්ඩික සිටුවරයත් මහා උපාසිකාවත් දෙදෙනා කනස්සල්ලෙන් පසුවෙද්දි ආරාධනා කළත් නවත්ත ගන්න බැරි වුණා අන්තිමට මේ 16 බාරගත මට පුළුවන් තුන්ලොවක් සනහන බුදුරජාණන් වහන්සේ මේ වස්තුම් මාසේ සැවැත් නුවර වැඩ ඉන්න සලස්වන්න කවුරුත් හිතුවේ නැහැ කවුරුවත් පිළිගත්තේ නැහැ අනේ මේ 16ක් පුරසාරම් දොඩනවා බුදු කෙනෙක් නවත්තන්න පුළුවන් වේද මහසිරිතුමා ආරාධනා කළත් නැමතුනේ නැහැ මහා උපාසිකාව ආරාධනා කළත් නැමතුනේ නැහැ අනේ ওই 16 යන තැනක පළච්ච දෙන් කියලා හිතුවා 16 වේගෙන් දුවගෙන ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ වඩින ඉදිරිමග දනින් වැටුණා ඇඳගෙන හිටපු වැරහැණි වස්ත්‍ර නාලා නෙමෙයි ගියේ රෑලි වෙනකම් වී කොටන්නේ නැති වලන් හොදන්නේ නැති එක පොරොන්දුවක් ගත්ත මහ සිටුවරයාගෙන් මම බුදුරජාණන් වහන්සේ නැවැත්තුවොත් මේ වස්තුම් මා අපිට දෙවුරම් වනාරණේ මට මොනවද දෙන්නේ මම ඔබ මගේ අම්මා කියලා මාතෘ ස්ථානයේ තබා සරසනවා පුද දෙනවා ඔය වැහැරි වස්ත්‍ර දැලි ඇඳුම් ඉවත් කරලා සිටු ඇඳුමින් ඔබ සරසනවා මේ 16ට බුදුරජාණන් වහන්සේ මුණ ගැහුණා දනින් වැටලා කිව්වා අනේ ස්වාමීනි එක සිරිපාදයක්වත් මින් ඉදිරියට නම් තබන්න එපා භාග්‍යවතුන් වහන්සේ අදාවසාලා 16 ඔබ ඇයි එහෙම මට ආරාධනා කරන්නේ මාව ඇයි මෙහෙම නවත්ත ගන්න හදන්නේ අනේ ස්වාමීනි මට පිහිට වෙන්න මා නැතුණුත් ඔබට ලැබෙන පිහිට කුමක්ද අනේ ස්වාමීනි ඔබ වහන්සේට පේනවා මේ මගේ ශරීරය දැලි කුණු වලින් තැවරිලා දින ගානකින් හරියට නෑමක් නෑ කෑමක් නෑ ස්වාමීනි 16කට හිමිවන්නේ බලම්පිගම් හේදීම දර පැලීම ගේ දොළ හැමදීම හැර වෙන කුමක්ද ඇඳක නිදා ගන්න ලැබෙන්නේ නෑ ස්වාමීනි කොට්ට මෙට්ටයක නිදා ගන්න ලැබෙන්නේ නෑ ස්වාමීනි හරියපන් නිින්දක් ලැබෙන්නේ නෑ ස්වාමීනි තථාගතයන් වහන්සේ දෙව්රම් වනාරණයට හැඩිලා වැඩියොත් ඔය සිරිපා නැවත දෙව්රම් වනාරණ දෙසට දිගු කරොත් ස්වාමීනි මම 16ක් නෙමෙයි මම සිටුවරියක් වෙනවා අනේ මට පිහිට වෙන්න ඒ වගේම ස්වාමීනි මම පිරිසුදු සීලයකත් පිහිටනවා මේ ධර්මයත් පුරුදු කරනවා මටත් ස්වාමීනි නිවන හොඳයි මටත් ඔය අමා නිවන් ලබා දෙන්න මං වගේ අසරණයෝ බේරන්නනේ තථාගතයන් වහන්සේ පාරමී පිරුවේ මෙහෙම ආරාධනා කළා මේ ආරාධනාවට පිටුපෑවේ නැහැ බුදුරජාණන් වහන්සේ ඒ සිරිපාදේ එහෙම්මම අනිත් පැත්තට නාගාව ලෝකණයෙන් හැරිලා දෙව්රම් වනාරණයට වැඩම කරනකොට මහා සිටුවරයා සාදුකාර දුන්නා මහා උපාසිකාව සාදුකාර දුන්නා ප්‍රදේශයේ ජනසමුළුව සාදුකාර දුන්නා පුණා 16 මහා වික්‍රමයක් කරා ඔය ආරාධනාව ඔබ හිතනවද සක් දෙමුදු කරත් නවත් බාරගනී කියලා මහා බ්‍රහ්මයා කරත් බාරගන්නේ සාරිපුත්ත දම්සෙනවි උතුමා කළත් බාරගන්නේ නැහැ බාරගන්නේ ඒ අසරණ 16ගේ සැනසීම පතා
ඉතින් එහෙම බුදු කරුණාවක් ලෝකේ කාටද වෙන ඇති වෙන්නේ ඇති උනේ කාටද මේ මා හිතද්දී බුදුරජාණන් වහන්සේට පිටුපාන්න පුළුවන් ද මොනම ජාතිකයකටවත් මිනිසුන්ට ප්‍රඥාව නැහැනේ ප්‍රඥාව තියෙනවා නම් නුවණ තියෙනවා නම් ඔය එකම මිස දිටුවක්වත් මේ මහා පොළවේ නැහැ ඔය අහස් කුස දෙසට කවුරුවත් අත් දෙක ඔසවාගෙන යදින්නේ නැහැ ඔය දේවාල කෝවිල් එකක්වත් දැක ගන්න ලැබෙන්නේ නැහැ ඔය පල්ලි එකක්වත් දැක ගන්න ලැබෙන්නේ නැහැ මිනිසුන්ට ප්‍රඥාව තිබුණා නම් යාන්තමින් මේ අමා ධම් අන්තවාදී නොවි බුදුරජාණන් වහන්සේ කියන්නේ සිංහල ජාතියට විතරක් උරුම වූ ශාස්ත්‍රවරයෙක් නෙමෙයි සමස්ත මිනිස් වර්ගයාට එපමණකුත් නෙමෙයි සියලු දෙවියන්ට බ්‍රහ්මයන්ට මේසක් වලට පිටසක් වලට සමස්ත සත්ව වර්ගයාට අවසාන වශයෙන් කිව්ව දුක්ඛිත සියලු සත්වයන්ගේ එකම විමුක්තිය එකම සැනසීම එකම ගැලවීම එකම ශාන්තිය බුදුරජාණන් වහන්සේ. ඉතින් එහෙම ශාස්ත්‍රවරයෙක් පහළ වෙච්ච යුගයක් දැන් ටිකෙන් ටික අවර බලා යනවා. ඒ සම්බුදුරන් හිරුමඩල දැන් මොහොතින් මොහොත මොහොතින් මොහොත නිවි යන්නට ආසන්නයි. ඒ හලාහල කිරණ කදම්බය නැවත වතාවක් නැති වෙලා යන්නට ආසන්නයි. ඒ රශ්මි මණ්ඩලයේ කිරණ කැටි අතුරුදන් වෙන්නට ආසන්නයි. මේක තමයි අවසාන කාලය. සම්බුදු හිරුමඩලින් එළිය දකින්න බුදුරජාණන් වහන්සේ නම් වූ ස්වර්ණමය ප්‍රහන් ප්‍රදීපය වෙන තැනක නෙමෙයි ඔබ හදවතේ දල්වා ගන්න. ඒ ස්වර්ණමය පහන් ප්‍රදීපය දැල්වුනොත් හද මැදුරේ කළු වෙනවා. අඳුරු සෙවණැලි බඳු කෙලස් මල දුරු වෙනවා. සැනසීමේ උල්පත මතු වෙනවා. ඔබට දැක ගන්න පුළුවන් විරාගී හදමඩලක් කිමි බුදුරජාණන් වහන්සේ. දෙව්රම් වනාරණේ ධම්සභා මණ්ඩපයේ දහම් වදාළ බුදුරජාණන් වහන්සේ. අහිංසක අඟුළු මල් සොයා මහ වනාරණට වැඩි බුදුරජාණන් වහන්සේ. නාලාගිරිය අභියස අකම්පිතව වැඩහිටි බුදුරජාණන් වහන්සේ දැක ගන්න පුළුවන්. හේතුඵල ධම වදාරණ, කර්මඵල ධම වදාරණ, සදාශාන්තිය මතු කරන, චතුරාර්ය සත්‍ය දේශනා කරන බුදුරජාණන් වහන්සේ දකින්න පුළුවන්. ඔබට රාව අනුරාව ප්‍රතිරාව දිදී යමා බණපද ඇසේවි. ඔබේ මුවගින් සම්මා සම්බුද්ධෝ භගවා කියන මේ වචනේ පිට වෙනවා. අරහං වතසෝ සම්බුද්ධෝ ඒ බුදුරජාණන් වහන්සේ අරහං කියන වචනේ පිට වෙනවා. විද්‍යාචරණ සම්පන්නෝ සෝ භගවා අහෝ ඒ බුදුරජාණන් වහන්සේ පාරිශුද්ධයි විසුද්ධයි සුවිසුද්ධයි අස්සිතයින්ම පාරිශුද්ධයි විද්‍යාචරණ ධර්මවලින් යුක්තයි කියන වදන පිට වෙනවාමයි ඒ බුද්ධාලම්බන ප්‍රීතිය උපදවා ගත්තොත් වෙන කිසිම දෙයක් නෑ මේ ලෝකෙ සැනසීමට. හොය හොයා යන්නේම දුක, ලං කරගන්නේම මිනිස්සු විපත් දුක්. එනිසා මේවා අහලත් ඔබ තේරුම් ගන්නට ඕන. එයින් ටිකකුයි මෙයින් ටිකකුයි අල්ලගෙන හරියන්නේ නැහැ. ගිහි ගෙදරක ගත කරන කෙනෙක් හරි හම්බ කරන්න ඕනි, රැකි රක්ෂා කරන්න ඕනි, ජීවත් වෙන්න ඕන. ඒවා වැරදි කියන්නේ නැහැ, එපා කියන්නේ නැහැ. බාහා බල පරිචිතේන සේදාවක් පිටේන ගත්තේන දහඩිය කඳුළු වගුරුවන්න ධාර්මික රැකියාවක් වෙනුවෙන් මුදල් හදල් උපයන්න පුළුවන් කාලේ තරුණ කාලේ එක්ක බ්‍රහ්මචර්යාවේ හැසිරෙන්න, එහෙම නැත්නම් ධනෙ හොයන්න මිල මුදල් සම්පාදනය කරගන්න. එහෙමයි බුදු අවසර ලැබුණේ, බුදුසිරි මුව මඩලෙන් අවසර ලැබුණේ. මිනිසුන්ට මඟ පෙන්නුවේ කම්මැලි වෙන්න නෙමෙයි. හැබැයි මේ හැම දෙයක් එකම දහම අමතක කරන්න එපා, බුදුරජාණන් වහන්සේ අමතක කරන්න එපා, සංඝ රත්නය අමතක කරන්න එපා. අද බලන්න මේ නිවසේ මේ පින්වත් පිරිස බුදුරජාණන් වහන්සේ අමතක කළේ නැහැ, ශ්‍රී සද්ධර්මය අමතක කළේ නැහැ, සංඝ රත්නය අමතක කළේ නැහැ. මේ ප්‍රදේශයේම ගත්තොත් ඇතැම් විට නිවසක් දෙකකට මේ වාසනාව හිමි වෙන්නේ. ලෝකෙ බොහෝ දෙනා නොයෙක් නිර්වචන සපයාවේ බුදු සසුන ගැන, පිළිවෙත ගැන, සසුන් වැඩ පිළිවෙල ගැන එකම නිර්වචනයක්වත් මිසදිටු අඳෝනා පමණයි. ඒ කෙඳිරි ගෑම් වලට වැදගත්කමක් නැහැ. ඒ අතෝ නොදන්න හින්දමයි මේ උතුම් වැඩ පිළිවෙල අනුමෝදම් නොවන්නේ. ඔබ සතුටු වෙන්න මට ප්‍රඥාව, ශ්‍රද්ධාව, සීලය, ශ්‍රුතය, ත්‍යාගය කියන ගුණ මගේ හදවතේ පිහිටපු හින්දා මට මේ අසිරිමත් මොහොත ලැබුණා. හොඳයි ඔබ බලන්නකෝ මැරෙන දවසට. මැරිලා ගිහිල්ලා මෙතන ඉන්න කෙනෙක් දෙවලෝ ගියොත් හොඳයි බලන්නකෝ. අනේ අපි එදා මනුස්ස ලෝකෙ ඉන්න කාලේ එක දවසක් දා හවස් කාලේ මහා සංගරුවන අපේ නිවසට වැඩම කළා. ඒ පින්කමට මමත් හිටියා. ඒ මහා සංගරුවන දැකලා අපි සිත පහදවා ගත සාදුකාර නැංගුවා. ඒ ස්වාමින් වහන්සේලා බුදුරජාණන් වහන්සේට මලින් පහනින් සුවඳින් පුද දෙද්දී අපිත් සම්බන්ධ වුණා. බුදු ගුණයක් ඇහෙද්දි සාදුකාර නැංගුවා. එදා අපි පිම්පිරුවා, හදවත් පෑදුණා, රොන් මඩ කුණු කෙලස් යට ගියා.
කුසල් දහම් මතු වුණා එදා අපිට අප්‍රමාණ පිනක් පෑදුනා ඒ පින නේද අපිට අද මේ සැනසීම උදා කළේ කියලා ඔබ හිතයි ඔබ සිහි කළයි සාදුකාර දිදි එනිසා ඒ දවස වැඩි ඈතක නැහැ කල්ප ගානක් එහෙම නැහැ අවුරුදු 100 ගණනකුත් නැහැ ඇතම් කෙනෙකුට 50කුත් නැහැ 40කුත් නැහැ 30කුත් නැහැ 20කුත් නැහැ 10කුත් නැහැ එතනින් එහා කිව්වොත් කඳුළු වැටෙන්නත් පුළුවන් අඬලා පළක් නැහැ එකම සැනසීම මේ උතුම් ශාන්ත සාසනය සිල්වත් වෙන්න එපා දිවි හිමියෙන්වත් පංචශීල බිඳ ගන්න එපා දිවි හිමියෙන්වත් ඔය ලස්සන හදවතට අඳුරු සිතුවිලි ගන්න රාගයෙන් මුසපත් වෙච්ච ඇත්තෝ ගැන කල්පනා කරන්න එපා ද්වේෂයෙන් වෛරයෙන් රත් වෙච්ච ඇත්තන්ගේ වැඩ ගැන හිතන්න එපා ධාර්මිකව රැකියාවක් කරන්න ලැබෙන දෙයින් සතුටු වෙන්න බුදුරජාණන් වහන්සේට කොටසක් පූජා කරන්න සංඝ රත්නයටත් කොටසක් පූජා කරන්න අබුදරුව වෙනුවෙන් කොටසක් පූජා කළා පුළුවන් දෙයක් ඉතුරු කරගන්න දුකක් විපතක් ආවොතින් ඉතුරු වෙන්න එපා යමක් ඉන්න අනතුරුව නැමතත් ධාර්මික උත්සාහයක් ගන්න ඉන්න තැනින් නැගී ඉන්න හැමදාම දුප්පත් වෙලා ඉන්න කියන්නේ නැහැ කොහොම හරි ධාර්මික රැකියාවක් කරලා වෙන යම් දෙයකින් හෝ ව්‍යාපාරයකින් හෝ ධනවතෙක් වෙන්න ඕනි දුප්පත් වෙලා හරියන්නේ නැහැ උත්සාහයයි අවශ්‍ය වන්නේ සීලයෙන් කෙරෙන උත්සාහය ඉදඝාපතය සීලවා සීල සම්පන්න අප්පමාදාධිකරණම් මහන්තම් භෝගක්ඛන්දං අධිගච්ඡති මේක බුදුරජාණන් වහන්සේ වදාළ ශ්‍රීමුඛ දේශනාව මේ ලෝකේ යම් සදහැති උපාසකෙක් උපාසිකාවක් වේනම් අවංක ශ්‍රද්ධාවක් අවංක සීලයක් අවංක තිසරණේ පිහිටීමක් තියෙනවා නම් වරදින්නේ නැහැ මහා භෝගස්කන්ධයක් ලැබනවාමයි කියලා වදාලා හැබැයි සිල්වතාට මුලින් මුලින් ගොඩාක් අභියෝග එනවා ඒ අභියෝග එකකට දෙකකට සැලිලා සිල් බිඳගත්තොත් මෙලොවින් සැනසීමක් නැහැ පරලොවින් සැනසීමක් නැහැ මේක ගිහි පැවිදි අපි දෙපාර්ශවයටම පොදුයි පැවිද්දක් වුණත් ගත කරගෙන යද්දී නොඑක් අභියෝග කම්කටොළු බාධක විසම දෘෂ්ටි මේ හිතවලට ඇති වෙනවා ඇතැම් කෙලෙස් ඇති වෙනවා ඒ කෙලෙස් බොහෝ දුරක් ගියාට පස්සේ තමයි තේරෙන්නේ ඉතින් අර ලස්සන පැවිද්දේ හරියට මල් ගහක පිළිලයක් ඇති වුණා වගේ කුණු ඇති වෙනවා හරි පරිස්සම් වෙන්නට ඕන යෝනිසෝ මානසිකාරේමයි එකම ආරක්ෂාව වෙන කිසිම ආරක්ෂාවක් නැහැ එකම ආරක්ෂාව යෝනිසෝ මානසිකාරේ එකම ආරක්ෂාව සතිය සතිපට්ඨානය එකම ආරක්ෂාව ආර්ය අෂ්ටාංගික මාර්ගය බුදුරජාණන් වහන්සේ බදාරනවා ඕනෑම පොළවක දරණුවක් ආධානකයක් නැතුව මුට්ටියක් තිව්ව කලයක් තිව්ව කකුලක් වැදුනත් පෙල්ලෙනවා හුලඟකින් වුණත් පෙල්ලෙන්න පුළුවන් සතෙක් වැදුනත් පෙල්ලෙනවා හැබැයි මේ ආධාරකයක් මත දරණුවක් මතේ මුට්ටිය තියුවොත් එහෙම ලේසියෙන් පෙල්ලෙන්නේ නැහැ කකුලක් වැදුන ගමන් පෙල්ලෙන්නේ නැහැ අන්න ඒ වගේ මේ හිත ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පිහිටෙව්වොත් ලේසියෙන් පෙල්ලෙන්නේ නැහැ එහෙම නැත්තම් පෙල්ලෙනවා පරිස්සම් වෙන්න විපත තියෙන්නේ කොතනද ප්‍රඥාව නැතිවීම මත ලොකුම විපත ලෝකේ මොකක්ද කියලා බුදුරජාණන් වහන්සේ වදාරනවා ප්‍රඥාව නැතිවීමයි ලොකුම විපත කුමක්ද ප්‍රඥාව බුදුන් වදාළ චතුරාර්ය සත්‍ය ධර්මය නොවිමසා නොවසා නුවණින් මෙනෙහි නොකිරීමමයි දුෂ්ප්‍රඥ බවේවත් ප්‍රඥාව නැතිකම කියන්නේ ප්‍රඥාව කියන්නේ එහෙනම් කුමක්ද චතුරාර්ය සත්‍ය දන්නා බව කාට කාටත් මේ බණපද වටිනවා පුංචි පුතාගේ දුවගේ ඉඳන් මහල්ලා දක්වා එකසේම වටිනවා විපත කියන්නේ කුමක්ද දුක කියන්නේ කුමක්ද කෙහෙද වාචකය කියන්නේ කුමක්ද ප්‍රඥාව නැතිකම ශ්‍රද්ධාව නැතිකම සීලයක් නැතිකම ගුණයක් නැතිකම භ්‍රමචර්යාවක් නැතිකම ඕක තමයි විපත කියන්නේ ඔය තේහා විපතක් ලෝකේ නැ ඒ විපතින් අත මිදෙන්න නේද මේ උතුම් පින්කම සංවිධානය කළේ ඒ විපතින් අත මිදෙන්නයි බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් ඒ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී නාමය දකින දකින වාරයට සිහි කරගන්නේ පිළිම වහන්සේ වැඩමුවේ. ඒ උදෙසා නේද මේ මහා සංගරුවන නිවසට වැඩමවා ගත්තේ. කවදාකවත් පාඩු වෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ මහා කරුණාව ගැන ඒ හදවතින් වදාළ අවසාන ප්‍රකාශය මා ඔබට කියලා මේ දේශනාව නිමා කරනවා. මම මේ මහා කරුණාව ගැන මාද සිහිපත් කළේ කෙටියෙන් ඉතා සංක්ෂිප්තව අපිට සරණක් තියෙනවා කියලා කියන්න. අපි අසරණියෝ නෙවෙයි කියන මග කියන්න. අපි නීන දීන જાතියක් නොවන මග කියා දෙන්න. අපිට සැබවින්ම පිහිටන්න තැනක් තියෙනවා. හිතන්න අරමුණක් තියෙනවා. යන්න දිශාවක් තියෙනවා.
කරන්න දෙයක් තියෙනවා අන්ධයෝ නෙමෙයි අපි හැම දෙනාම හොඳ ඇස් ලැබිලා තියෙන අය දහම් ඇස් ලැබිලා තියෙන අය අහං චම්මිතින් හෝ ලෝකෝ චතින්නෝ ඔන්න බුදුරජාණන් වහන්සේ හිතනවා මම නම් සසර දුකෙන් අත මිදුණා බුද්ධ ගයා පින්බිමේදී ඒ ආවර්ජන වාක්‍ය වදාලා අනේක ಜಾති සංසාරං කියලා ඒ උදානි ප්‍රකාශ කරමින් මම සසර දුකෙන් අත මිදුණා ලෝකෝ චතින්නෝ අනේ මේ ලෝකේ තාම දුකෙන් අත මිදිලා නැහැ අහංචමි මුත්තෝ ලෝකෝ අමුත්තෝ මම හැම බන්ධනයකින්ම මිදුණා අනේ මේ ලෝ සතුන් කිසිම බන්ධනයකින් තාම මිදිලා නැහැ අහංචමි දන්තෝ ලෝකෝ අදන්තෝ මම හැම ක්ලේශයක්ම දුරු කරලා ධමණය වුණා ලෝ සතුන් ධමණය වෙලා නැහැ අහංචමි සන්තෝ ලෝකෝ අසන්තෝ මම ශාන්තයි මගේ හදවත සුන්දරයි කුසල් දහම් හි ගිලී යති හදවතක් සම්බුදු හදවත හැබැයි ලෝ සතුන්ගේ හදවත කෙලස් දුගන්ධ කලල් ගොහරුවේ ගිලී පවතිනවා බුදුරජාණන් වහන්සේ දකිනවා අහං චම්මි අසත්තෝ ලෝකෝ ච අනසත්තෝ මම සැනසීලා ඉන්නේ ලෝකේ සැනසීලා නැ අහං චම්මි පරිනිබ්බුතෝ ලෝකෝ ච අපරිනිබ්බුතෝ මම පිරිනිවීමෙන් පිරිනිවුනා ක්ලේශ පරිනිර්වාණයෙන් අනේ මේ ලෝ සතුන්ට දවසින් දවස ආයුෂය වැඩි වෙන ආයුෂය ගෙව ගෙවා දවසින් දවස වයස වැඩි වෙන කෙලස් වැඩි වෙනවා හරිනම් වෙන්න ඕනි දවසක් වැඩියෙන් ජීවත් වෙනකොට වැඩිපුර කෙලස් ටිකක් අඩු වෙලා වැඩිපුර හොඳ හිතක් හැදිලා වැඩිපුර ජීවිතය ලස්සන වෙලා ගුණ සුවඳ හමන්න එපාය එහෙමද සිද්ධ වෙන්නේ මනුස්ස ලෝකේ පුංචි දරුවන්ගේ හිතවල තියෙන ප්‍රබුද්ධ බව ඒ හිතවල තියෙන ලස්සන සුන්දර අදහස් සද්ධා සම්පන්න පිතුවිලි මැදි වයසට එනකොට නැත්තටම නැති වෙලා අවසාන කාලෙට එනකොට දුගඳ හමන හිත තියෙන්නේ අල්ලගත්තේ දේවල් අතහරින්න බෑ මතක් වෙන්නේම කෙලස් අර මඩේමයි ලගින්න හිතෙන්නේ මේක දකින්න බුදුරජාණන් වහන්සේ ලෝකය කෙලසුන්ගෙන් බැටකනවා මම කෙලසුන්ගෙන් නිදහස් වෙලා ක්ලේශ පරිනිර්වාණයෙන් පිරිනිවන් වැඩියා ඉන්න අනතුරුව ඒ බුදු හිතට මහා පුදුම හැඟීමක් එනවා මොකක්ද මේ හැඟීම අහෝමි ක්වාහං තින්නෝ තාරේතුං අනේ මට පුළුවන් මේ හැම කෙනෙක්ම තරණය කරවන්න දුකෙන් මුදවන්න අස්සත්තෝ අස්සාසේතුං මුත්තෝ මෝචේතුං දන්තෝ දමේතුං සන්තෝ සමේතුං මට පුළුවන් මේ ලෝසතුන් සමනය කරන්න මේ දුකෙන් අත මිදවන්න ශාන්තිය ලබා දෙන්න මම කලේ නැත්නම් මම සැනසීම ලබා දුන්න නැත්නම් කවුද සැනසීම ලබා දෙන්නේ මෙන්න මේ විදිහට ඒ සම්බුදු හදවතේ ඇති වෙනවා හැඟීම ඇති වෙලා මහා කරුණාවෙන් සූවිසි අසංඛ්‍ය නව කෝටි 60 ලක්ෂයකට සාන්තම නිවන් රසය ධර්මාන සමයේ පානය කෙරෙව්වා මා නිවන් සුව සලසා දුන්නා. ඒ බුදුරජාණන් වහන්සේ අපි මේ අද දවසේ මේ විදියට එකතු වෙලා මේ දහම් සුව විඳිනවා කියලා දැක්කා. අපිත් මැරෙනවා. අපේ පරපුර තව යුග ගානක් මේ මහ පොළවේ බුදු සුවඳින් සුවපත් වෙනවා කියලා දැක්කා. ඔය මොන්න පවිටු බවි බලවේගේ නැගියාව ඒ බුදු සුවඳ මේ මහා පොළවෙන් ලක් ධරණී තලයේ මකා දමන්න බෑ. හැබැයි අපි දුස්සීල වුණොත් හැබැයි අපි ශ්‍රද්ධාව නැති අශ්‍රද්ධාවන්තයෝ වෙලා වියලිච්ච හදවත් ඇති කරගත්තොත් නම් මේ බුදු සසුන තව වැඩි කාලයක් පවතියිද කියන්න බෑ. ශ්‍රද්ධාවයි බුදු සසුනේ නීවය. බුදු සසුන බැබලේවා ශ්‍රද්ධාවන්තයින්ගේ හදවත් වලින් බුදු සසුන බබලනවාමයි සිල්වන්තයන්ගේ හදවත් වලින් ගුණවන්තයන්ගේ හදවත් වලින් ප්‍රඥාවන්තයන්ගේ හදවත් වලින් දුරදක්නවුන්ගේ හදවත් වලින් මේ බුදු සසුන මේ ලක් ධරණී තලයේ බොහෝ කලක් පවතිනවා ශ්‍රද්ධාවන්ත රජවරු පහළ වුණොත් ශ්‍රද්ධාවන්ත ඇමතිවරු පහළ වුණොත් සීලවන්ත පාලකයෝ පහළ වුණොත් සීලවන්ත පිරිස් මේ මහපොළවේ සදැහැති පිරිස් මේ මහපොළවේ පහළ වුණොත් බුදු සසුන නම් කවදාවත් අතුරුදන් වෙන්නේ නැහැ ඇයි ඒ ඔවුන්ගේ ජීවය ප්‍රාණය පනනල මේ බුද්ධ ශාසනය ගුණය එනිසා ගුණය නැමැති ප්‍රාණය ඇති හදවත්වන බුදු සසුන සමකල්හි ජීවමානයි එනිසා බුදුරජාණන් වහන්සේගේ මහා කාරුණික ආරාධනය ආපාරුතාතේ සංගමතස්ස ద్వාරා අමාදොර විවර කළා සවන් නැත්තෝ සවන් යොමු කරත්වා මගේ අමා දහම් නාදයට එහෙමයි භාග්‍යතුන් වහන්සේ ආරාධනා කළේ ආරාධනාව රජවරු පිළිගත්තා රජවරු රහත් උනා ගිහි ගෙදර ඉඳගෙන සිටුවරු පිළිගත්තා
සිටවරු මහ රහත් උතුම බවට පත් වුණා. සිටවරියෝ පිළිගත්තා රජ කුමාර කුමාරිවරු පිළිගත්තා. දුගී මගී අසරණයාගේ පටන් සමාජයේ නියෝජනය වන හැම තරාතිරමකම අය පිළිගත්තා. ඒ හැමෝමත් නිවුණ සැනසුණා නම් ඇයි ඔබට බලංගු නොවන්නේ මේ දහම? ඇයි ඔබට යා නොදෙන්නේ මේ දහම? ඔබටත් හොඳයි මේ ශ්‍රී සද්ධර්මයේ, මටත් හොඳයි මේ ශ්‍රී සද්ධර්මයේ. මේ භ්‍රමචර්යාව හැම තරුණයෙකුටම හොඳයි, හැම තරුණියකටම හොඳයි, හැම වැඩිහිටියෙකුටම හොඳයි, හැම මිනිහෙකුටම හොඳයි, හැම දෙවියෙකුට බ්‍රහ්මයෙකුටම හොඳයි. මේ පිළිවෙතින් තමන්ට අනතුරකුත් නැ, අනුන්ට අනතුරකුත් නැ. මේ පිළිවෙත තුළ ලෙයින්, අවියෙන්, උලෙන්, ආයුධයෙන් පිළිතුරු හොයන්නේ නැ. හදවත් පිරී ගිය, ඉතිරී ගිය, පැතිරී ගිය කරුණාමෙත් බ්‍රහ්මස්වරයෙන් විහිදා දේශනා කළ බුදුරජාණන් වහන්සේගේ බ්‍රහ්ම විහාර භාවනා වලින් සුපෝපිත හදවතකින් ලෝකෙටම සැනසීම ලබා දෙන්නේ. ඉතින් ඒ නිසා මහා කරුණාව කාසිරිය පුදුම සහගතයි. ඒ කරුණාවේ සැනසීම අපටත් ලැබුණා. ඒ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී නාමයට නමස්කාර වේවා. ඒ බුදුරජාණන් වහන්සේ අපට ලබා දුන් සැනසීම බොහෝ කලක් අපේ හදවත් හි සැනසීම සතුට උතුරුවමින් පවතිවා. අපි හැමෝටම ධර්මරාජ බුදුරජාණන් වහන්සේ වැඩි අමා නිවනින් සැනසෙන්නම මේ ප්‍රතිපදාව උපකාර වේවා. අපේ හදවතේ උපදින උපදින කෙලෙස් සිතුවිලි මේ උතුම් බුදුගුණ බලයෙන්, බුද්ධානුසති භාවනා බලයෙන් දුරින්ම දුරු වේවා. පවිටු සිතුවිල්ලක් හිතට එන මොහොතක් වාරයක් පාසා මා සරණ ගිය බුදුරජාණන් වහන්සේ අරහං කියලා වැටහේවා. ද්වේෂ සිතුවිල්ලක් සිතට එන වාරයක් පාසා මා සරණ ගිය බුදුරජාණන් වහන්සේ මහා මෛත්‍රියෙන් යුක්තයි මේ අදහස හදවතේ ඇති වේවා. ඉවෙන යම් පාපී මලයක් හදවතේ ඇති වෙනකොටම බුදු ගුණ, දම් ගුණ, සංඝ ගුණ සිහි වේවා. හැම දෙනාගේ හදවත් ශාන්තම දහමින්ම සුවපත් වේවා. මේ මහා පොළොවේ පිපෙන තරම් සියලු සුපිරිසුදු පිවිතුරු මල් සමූහය ඒ බුදු සිරිපා අභියස පූජා වේවා. අතීතයේ මේ භද්‍ර කල්පේ යම් සුපිපි සුවඳ මලක් පිපී පරව ගියා නම් ඒ හැම මලක්ම පිපුණ මොහොතේ බුදු සිරිපා අභියසම පූජා වේවා. අනාගතයේ මේ මහා භූමිය මත නියගොඩ යම් සුපිපි සුවඳ පුෂ්පයක් පිපේ නම්, පිපී තිබේ නම් දෙවලව මනුලව ඒ හැම පියුමක්ම, හැම පද්මයක්ම, හැම පුෂ්පයක්ම, හැම මලක්ම බුදු සිරිපා බියසම පූජා වේවා. පායන හිරු, පායන සඳ මඩල බුදුරජාණන් වහන්සේට පුද දේවා. හමන පවන් රොද බුදුරජාණන් වහන්සේට පූජා වේවා. හැම විසිතුරු වස්තුවක්ම බුදු සිරිපා බියස පූජා වේවා. ඒ විතරක් නෙමෙයි, ඔබේ මගේ ගුණයෙන් ශ්‍රද්ධාවෙන් පිරිමේ හදවත ජීවිතය බුදු සිරිපා අභියසම පූජා වේවා කියලා හිතන්න. උදාලහිරු සැමදා හිමි දිරියේ සිරිපා අභියස පහනක් වේවා. නැගෙන සුපුන් සඳ සැන්දෑයාමේ සිරිපා තබනා අසුනක් වේවා. අහසේ දිදුලන තරු කැට එක් වී බුදු හිමි සිරසට වියනක් වේවා. සම්බන්ධ පවන් රොද මල්ගොමු අතරින් සම්බුදු රන් බඳ වෙතම හමාවා. ගලා හැලෙන සිහිලැල් දිය ධාරා සුවඳ කුටිය වට සිහිල් කෙරේවා. පිපෙන තරම් මල් දිය ගොඩ සැමදා සමිඳු වඩින මග පෙති අතුරාවා. කාල නාරජුනි සිවුබුදුවරු දුටු නෙතදර බුදුරුව මවනු ලැබේවා.
බලන්න ආසයි සක් දෙවිඳුනි මට අහසේ බුදුරුව අඳිනු ලැබේවා පම්බතංගේ අථා අච්චි පුන්නමායේව චන්දිමා නලංගී වන්න සංකාසෝ ඒසසෝ භගවා නමු කඳු මුදුනින් නැගි ගිනිසිලුසේමා පුන්පෝදා නැගි පුරහඳසේමා රන්වන් සිවුරක් පොරවා වඩිනා අන්න බලන් බුදු සමිඳුගේ වරුණා සාධු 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 හැම දෙනාම රැස් කරගත් පින් විශේෂයෙන් මෙම නිවසේ ඒ පින්වත් මහත්මායම මැතිනිය ඒ දරුවන් දෙමව්පියවරු ඥාතීන් හිතවතුන් හැම දෙනාගේම නමින් මිය පරලොවගේ සියල්ලෝ අනුමෝදම් වෙත්වා සක්දෙව් රජතුමා වරම් දෙව් රාජවරු අනුමෝදම් වෙත්වා මේ ප්‍රදේශයට අධිග්‍රහිත සියලු දෙවියෝ අනුමෝදම් වෙත්වා මේ නිවසට අධිග්‍රහිත දෙවියෝ අනුමෝදම් වෙත්වා පින් කැමැත්තෝ පින් කැමැති දිව්‍ය බ්‍රහ්ම රාජවරු අනුමෝදම් වෙත්වා කියලා අපි ඥාතීන්ට දෙවියන්ට පින් අනුමෝදන් කරමු ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤම්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤම්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ දේශනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤම්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාවකං චිරං රක්ඛන්තු ත්වං සදාති මේ වැඩ සිටින අතිපූජනීය ලොකු ස්වාමින් වහන්සේ අතුළු ස්වාමින් වහන්සේලා මේ උතුම් සුපේසල ශික්ෂාකාමී ශාසන බ්‍රහ්මචර්යාවට යොමු කරන්නට අසීමිත කැපකිරීමක් කළේ අපවත් වී වදාළ කඩවැද්දුවේ ජිනවංසාභිධාන ලොකු ස්වාමින් වහන්සේ මාතර ඥානාරාම ලොකු ස්වාමින් වහන්සේ එවැගේම නා වූනේ අරිය ධම්ම මහා ස්වාමින් වහන්සේ බුත්තල බුදුගල්ලෙන වැඩ හිටපු ඒ විනය විශාරද උනානන්ද ලොකු ස්වාමින් වහන්සේ ඒ උතුම් අපවත් වී වදාළ සියලු අප ගුරුදේවෝත්තමයන් වහන්සේලා මේ උතුම් පින සාදු සාදු කියා අනුමෝදම් වෙත්වා කියලා අපි පින් අනුමෝදන් කරනවා. ඒ වගේම එදා මෙදා තුළ ලක් බුදු සසුන රැකගන්නට දිවිපිදූ රණවිරුවන් ඒ වගේම අතිපූජනීය ස්වාමින් වහන්සේලා අපේ මුතුන් මිත්තෝ මේ හැම පිනක්ම දැක බලා අනුමෝදම් වෙත්වා. ඒ වගේම පින් කැමැති පින් බලාපොරොත්තු වන සියලු දෙවියෝ මේ මහාගු පින්කම සාර්ථක කරගන්න සංවිධානය කරගන්න හැම ආකාරයකින් උදව් උපකාර කළ සම්මියද්දෘෂ්ටික දෙවි දේවතාවුන් ඇතුළු පින්වත් හැම දෙනාටම මේ පින අයිති වේවා. විශේෂයෙන්ම මේ උතුම් පින්කම විසිතුරු කරන්නට වැඩම කළ අතිපූජනීය ස්වාමින් වහන්සේලා ඒ අතර පිය සෙනෙහසින් තාත්තා කෙනෙක් වගේ අපි මේ කරනු ලබන ශාසනික කටයුතු වලදී මහා සවියක් වෙන අප ඉදිරියේ වැඩ සිටින ඒ උතුම් බෝධිසත්ව ගුණෝපේත බුත්තල බුදුගල්ලෙන අරණ්‍ය සේනාසනාධිපති අතිපූජනීය උඩුවර ලොකු ස්වාමින් වහන්සේ මෙපින් බලයෙන් නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා,
गन्ना हेलना सुसुम रैल्लक पासाम गत सेन सेवा सित सेन सेवा श्रद्धादीन्द्रिय बलधर्म मोहतिन मोहत वैडेवा तब भो कलक उय गते गलन रुहिर धारावो संसिंदी आयु संस्कार दीर्घवी मे उतुम प्रयोग संपत्ति बलेन अपातर वैड सिटिमिन मे उतुम बुधु ससुन भो कलक अपत उबत अपि देवियन सहित लोके वित आरक्षा कर देन्नट मे उतुम लोकुस्वामीन वहन्सेट सियलु शक्तिय मे उतुम पिन बलेन लबेवा केला अपि आशीर्वाद करनवा प्रार्थना करनवा एवगेम ए वैडम कुट वदाल अति पूजनीय स्वामीन वहन्सेट हेम दिनाटम मे पिन समसे आयति वेवा मे पिन मे उतुम पिन कम सार्थक कर गनीम पिनिस अवश्य करण मग पेन्वीम सिद्धकल ए पिंवत दिनानंद स्वामीन वहन्से अतुलु स्वामीन वहन्से लट कल्याण मित्र हेम दिनाटम अमादुर विवर विय सदहाम पदन मे सदहाम विकाशे तरुण पिरिस अतुलु सेलु दिनाटम मेपिन बलयेन जातियेन नतमिदेन लबेवा जरावेन नतमिदेन लबेवा जाति जरा मरण वेलि नतमिदी लबेन शांत अजर अमूर्त महान निवनिन्म सनसेन लबेवा किला अपि आशीर्वाद करनवा प्रार्थना करनवा मेम पिंवत् महात्मा एम मैतिनीय बहुम श्रद्धावेन शासने पिलिबंदव सित पहदवा गत्त अवंक हदवते श्रद्धावक तबागन कटयुतु करन पिरिसा वासियट वैड करन पिरिसक नेमेयि සිත පහදවාගෙන වැඩ කරන මේ පින්වත් පිරිස වටා එකතු වෙලා ඉන්නේ බොහොම සත්පුරුෂ පිරිසක්. ඉතින් මේ බණපදය අහන්න මෙම නිවසට පැමිණිච්ච හැම දෙනාම නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, යනේන ගමන බිමනේ රැකවරණයක්ම ලැබේවා, දෙවියෝ පිහිට වෙත්වා, මේ පින් බලයෙන් සුවපත් වේවා. හැම දෙනාගේ සිත්වල හොඳ හොඳ යහපත් ප්‍රාර්ථනා තියෙනවා, ධර්ම ප්‍රාර්ථනා. මේ පින් බලයෙන් ඒ සියල්ල ඉෂ්ට සිද්ධ වේවා. හැම දෙනාට නිදුකින් ජීවත් වෙන්න ලැබේවා. නිරෝගීව ජීවත් වෙන්න ලැබේවා. වදුරු වසංගත වලින් කරදරයක් බාධාවක් නොවේවා. අද මරුණත් හෙට මරුණත් මැරෙන මොහොතේ බුදු ගුණ සිහි වේවා. ධම් ගුණ සිහි වේවා. සංඝ ගුණ සිහි වේවා. සියලු සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා. තරහ නැත්තෝ වෙත්වා. දුක් පීඩා නැත්තෝ වෙත්වා. සංසාර සාගරේ නැත මිදේවා. කොයි විදියට බැලුවත් මොන විදිය විතර්ක කළා බැලුවත් මොන ආකාරයෙන් බැලුවත් සසර දුක දුකමයි. ජාතිය දුකයි ජරා මරණ දුකයි. මේ දුක හටගන්නේ කුමකින්ද? පෙර සංසාර ගමනේදී ප්‍රහාණය නොකර අදපවා පවතින තෘෂ්ණා මූලික කෙලෙස් සමුදාය නිසා. තෘෂ්ණාව මුල් කර ඇති කෙලෙසුන් ප්‍රහාණය වුණොත් දුක නැති වෙනවාමයි. කෙලෙස් ප්‍රහාණය කරන්නට ඇති එකම වැඩපිළිවෙල මේ සීල සමාධි ප්‍රඥාවන්ගෙන් සංග්‍රහ වන ආර්ය අෂ්ටාංගික මාර්ගයයි. මේ මොහොතේ ආර්ය අෂ්ටාංගික මාර්ගේ වැඩුණා. සම්මා දිට්ඨිය කියන්නේ ප්‍රඥාව, මේ හැමදේම මෙහෙවපු බලය. සම්මා සංකල්පයේ මේ හදවත්වල තිබුණා මෛත්‍රී සහගත අදහස්, කරුණා සහගත අදහස්, මුදිතා සහගත අදහස් සම්මා සංකල්පයයි. සාදු කියන වචනේ පටන් අනේ ස්වාමීනි කියලා වඳින වාරයක් ගානේ සම්මා වාචා සම්මා කම්මන්ත. මේ අත ජීවත් වෙන්නේ ධර්මානුකූල රැකී ආරක්ෂාවලින් සම්මා ජීවිතයත් එතන තියෙනවා. මේ අත්තන්ගේ උත්සාහය හොඳයිනේ. දැන් අද බලන්න මේ ගත්ත උත්සාහය මොන තරම් මල්ඵල ගැන්වුණාද? බුදු සිරිපාභියස මල් කීයක් පූජා වුණාද? බුදු බණ පද කීයක් රාව ප්‍රතිරාව දුන්නද? කොච්චර වටිනවද? ඔය හැම එකක් එක්කම පහළ වෙච්ච සිත් පරම්පරාව කාටද ගණින්න පුළුවන්? සෝමනස්ස සහගත ඥාන සම්ප්‍රයුත ත්‍රි හේතුක අසංස්කාර සිත් කොච්චර පහළ වුණාද? කුසල් පිත් කාමාවචර කියන්න බෑ ඒවා. බුදු කෙනෙකුට විතරයි කියන්න පුළුවන්. ඉතින් එහෙම බලනකොට සම්මා ජීව සම්මා වායාම සම්මා සති හොඳ සිහි කල්පනාවක් තියෙනවා මේ වැඩපිළිවෙල තුළ. සතර සතිපට්ඨානයට අනුයාත. ඉතින් හිත සමාධිමත් වෙනවා. සමාධිමත් නොවෙන්නේ නැහැ. චිත්ත ඒකාග්‍රතාවක් මෙතන තියෙනවා. කුසල් සිතේ චිත්ත ඒකාග්‍රතාව එනම් මාර්ගාංග මේ මොහොතේ වැඩුණා. මේ මාර්ගාංග වැඩුණොත් නිවන් මගේ ඉදිරියට යනවා. දුක්ඛ නිරෝධය සාක්ෂාත් වෙනවා. එහෙනම් චතුරාර්ය සත්‍ය අවබෝධයේ පිණිස මේ පින්කම හේතු වෙනවා. හේතු වේවා කියලා අපි ආශිර්වාද කරනවා. මහා සංඝරුවනේ ආශිර්වාදය නොඅඩුව හැම දිනාටම ලැබේවා. සම්මීතියෝ විවද්ධන්තු සම්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව භවතු සම්බ මංගලම් රක්ඛන්තු සම්බ දේවතා සම්බ බුද්ධානුභාවේන සදා සුද්ධි භවන්තු තේ සම්බ ධම්මානුභාවේන සදා සුද්ධි භවන්තු තේ සම්බ සංඝානුභාවේන සදා සුද්ධි භවන්තු තේ
अभिवादन सीलिस निच्चं वद्धा पचायिनो चत्तारो धम्मा वड्डन्ति आयुवन्नो सुखं बलं आयु आरोग्य संपत्ति सग्ग संपत्ति मेवच अथो निब्बान संपत्ति इमिनाते समिध्यतु साधु साधु साधु। सित निवा हमा इन अमा बुदु गुन सुवंद अमा दुर विवरविय सदहं विकाश्य समग एकात्मीय वन्न।